හරි හැමෝටම අයබෝවන් ජයවා අස්ලාම් වලයිකුම් හරිද මේ ඉතින් මේ අපි මේ වෙනකොට හරිද රිවිෂන් එකේ භාග ගණන් ටික වීඩියෝස් මට මතක විදිහට 6ක් හෝ 7ක් හරි දාලා වෙලා වැඩි කතා කරලා ඉවර ඒ වීඩියෝස් කියන අපි ලයිව් ක්ලාස් වල කරන්නේ ඉතින් ඒක රෙකෝඩින් ටික මම YouTube දාලා තියෙන්නේ හරිද එතකොට දැන් මම මුලිනුත් රිවිෂන් එක පටන් ගන්නකොට කිව්වා මම රිවිෂන් එක පටන් ගන්න හේතුව මම ග්‍රේඩ් 10 වලින් ආපහු ග්‍රේඩ් 10 වල ක්ලාසස් ටික කරගෙන එනකොට ග්‍රේඩ් 11 වලට අලුතෙන් ළමයි එනවා. ඒතකොට ග්‍රේඩ් 11 වලට අලුතෙන් ළමයි ආවම ඒ ළමයින්ට ග්‍රේඩ් 10 වල වැඩ ටික වෙන්නේ නැහැ. ඒතකොට මම ටියුෂන් කරන්නේ අර පාඩම් ටික කවර් කරගෙන මම දැන් රිවිෂන් එකෙත් කිව්වනේ මම පාඩම් කවර් කරන එක නෙමෙයි කරන්නේ. එතකොට රිවිෂන් එකේ උනත් කරන්නේ පේපර් එකට දාලා ප්‍රශ්න වල ප්‍රශ්නෙන් ප්‍රශ්න ගොඩනගන එක තමයි කරන්නේ. කියන්නේ එක ප්‍රශ්නයකට එන්න ඕනේ පාඩම් ටික වටේ ටික ඔක්කොම මේ කතා කරලා ඒ ටික ඉවර කරලා ඊට පස්සේ මේ ඒකට දාලා ප්‍රශ්නේ හදලා ඊළඟ ප්‍රශ්නෙට මාරු වෙනවා වෙන්නේ. එතකොට රිවිෂන් එක කරන්නේත් එහෙම. එතකොට රිවිෂන් එකේ මේ වෙනකොට අපි භාග ටික කතා කරලා ඉවරයි. එතකොට ධන සංඛ්‍යා සුළු කිරීම ටික කතා කරලා භාග එකතු කිරීම අඩු කිරීම ගුණ කිරීම බෙදීම ඒ ටික කතා කරලා ඊට පස්සේ භාගවල ගණන් එන්න පුළුවන් ටයිප් දෙකක් ගැන කතා කරලා ඒ ගණන් ටික කතා කරලා ඊට පස්සේ මේ අපි පාස් පේපර්ස් වල 2025 24 සාකච්ඡා කළේ නෑ 23 22 21 වෙනකම් මේ පාස් පේපර්ස් ටික මේ සාකච්ඡා කළා කියන්නේ කරා. ඒ කියන්නේ ඕගොල්ලන්ට ලයිව් ක්ලාස් එකට එන්න කියලා ඕගොල්ලන්ට බෝඩ් එකේ ගාන දාලා පැය කාලක් ගාන හදන්න වෙලාව දීලා ඊට පස්සේ ඒකේ වෙල සාකච්ඡා කරලා ඒ විදිහට ලයිව් ස්ට්‍රීම් එකේ අපි මේ පාස් පේපර්ස් වල භාගවල ඒ ගණන් හතර හැදුවා. එතකොට භාගවල සියලුම ලකුණු 10 දැන් අරන් ඉවරයි. පාස් පේපර්ස් උත් හතරක් සාකච්ඡා කරලා ඉවරයි. හරිද? ඊට පස්සේ මම කිව්වා 2020 19 18 17 15 ඔය පේපර්ස් 6 ගණන් ටික මම මේ සතිය ඇතුළත රෙකෝඩින් එකක් විදිහට YouTube එකට අප්ලෝඩ් කරනවා. ඒක බලන්න කියලා. මොකද නැත්තම් හැමදාම ගණන් ටිකත් කර කර යන්න ගියාම ඉතින් කරන්න බෑ. තව මාස 4යි තියෙන්නේ. ඔය ගානෙන් ගාන ඔක්කොම ටික වල දාන්නත් බෑ. එතකොට මේන බ්‍රහස්පතින්ද මේ මම හිතන්නේ සම්භාවිතාව ටික පටන් ගන්න. හරිද? ඉතින් ඔන්න කිව්ව විදිහට මම මගේ වැඩේ කරන මේ පේනවනේ වෙලාව. හරි රෙකෝඩින් එක ගහනකොට වෙලාව 11:53යි. හරි කියන්නේ උදේ කැම්පස් ගියා. හරිද කැම්පස් ගිහලා හවස වන්දනයක් කළා. දැන් ටිකකින් තමයි ගෙදර ආවේ. පොස්ට් එකක් දාගත්ත කෑවා. මං රෙකෝඩින් එක ගහනවා. එතකොට උඹලත් වැඩ කරන්න වෙනවා මහත්තයා. ඒ කියන්නේ මගෙන් වෙන්න ඕන ටික මම කරලා දෙනවා. ඕගොල්ලන් වෙන්න ඕන ටිකත් ඕගොල්ලන් කරන්න සිද්ධ වෙනවා. හරිද? හරි. ඒක නිසා වැඩි කරමු. හරි. හරි. එහෙනම් අපි මේ වෙනකොට පාස් පේපර්ස් වල 2025 24 සාකච්ඡා කරේ නැහැ. හේතුව මේ මොකද්ද? මං කිව්වා මොනවද මේ ප්‍රතිශතත් එක පොඩ්ඩක් ගෑවිලා තියෙනවා කියලා. ඒ හින්දා 24 තිබ්බා. ඊට පස්සේ 23 22 21 අපි ලයිව් ක්ලාස් එකේ හැදුවා. හරිද? එතකොට අද පටන් ගන්නවා 2020න් මේකද කියන්න ඕනේ දැන් අපි ලයිව් ක්ලාස් එක කරනකොට ඕගොල්ලන්ට ගාන හදන්න බෝඩ් එකේ දාලා පැය කාලක් දාලා ඊට පස්සේ මම ගාන සාකච්ඡා කළා. ඊට පස්සේ සාකච්ඡා කරලා ලියන්න වෙලාව දුන්න බෝඩ් එකේ මේ දාලා තිබ්බා. ඒ දුන්නේ ලයිව් ක්ලාස් එකේ. හැබැයි රෙකෝඩින් එකේ මම එහෙම කරන්නේ නැහැ. හේතුව දැන් හිතන්නකෝ පැය කාලක් ගාන හදන්න ඕගොල්ලන්ට බෝඩ් එකේ ගාන දාලා මම ගාන සාකච්ඡා කරලා ආපහු ගාන මේ ලියලා හදලා ඒක බෝඩ් එකේ දාලා පේන්න දාලා හිටියොත් එහෙම එක ගානක් සාකච්ඡා කරලා වැඩි ඉවර ගන්න පැය භාගයක් විතර යනවා. හරි ඒතර ගණන් හද කරන්න ගියොත් එහෙම වීඩියෝ එක දික් ඇස්සෙනවා අම්මට කිරි වෙන්නේ. එතකොට ඕගොල්ලෝ බලන්නෙත් නැහැ. මට අප්ලෝඩ් කරන්න ඇත්තට ඩේටා ප්‍රමාණය වැඩි විකාරයක් වෙනවනේ. ඒක නිසා ගාන දාලා තියෙන ගාන ඕගොල්ලන්ට හදන්න විනාඩියක් විතර මම දාලා තියෙනවා. ඕගොල්ලෝ මේ වෙලාවේ ගාන මේ කියන්නේ වීඩියෝ එක පෝස් කරලා ගාන බලාගෙන ගාන හදන්න. හදලා ඉවරලා වීඩියෝ එක ප්ලේ කරලා මම ඩිස්කස් කරන එක බලන්න. හරි ඊට පස්සේ ආපහු ගාන හදලා ඉවරලා මම බෝඩ් එක තියෙනවා විනාඩියක් විතර. ඒ තියෙන වෙලාවේ ඕගොල්ලෝ වීඩියෝ එක පෝස් කරලා ඉවරලා ඕගොල්ලෝ අඩුපාඩු ටික හදාගෙන වීඩියෝ එක ප්ලේ කරන් ඉස්සරහට යන්න. හරි. නැත්තම් එහෙම මේ ඩේටා ටිකත් අපරාධේ වෙලාවත් අපරාධේ. වීඩියෝ එක ටික ගැස්සන එක විතරයි වෙන්නේ. හරි. එහෙනම් වැඩේ පටන් ගමු. හරි. හරි. එහෙනම් මම මුලින්ම කතා කරන්න පටන් ගන්නවා 2000 අපි නැවත 21 එන්නේ 20 ගාන ගමු. හරි. 2020 ගාන. 2020 කෝ 2020 මේදී සම්බයි දා ගන්න වෙල්ලානේ 2020 භාග ගන්න කො ඔයදී හරි මේ මම ඉතින් මෙහෙම දාලා විනාඩියක් තියන්න විනාඩියක් විතර තියන්න ඕගොල්ලෝ වීඩියෝ එක නවත්තලා ඉවර වෙලා මේ ගාන ගන්න පටන් ගන්න ඈ ඒතකොට ගාන කරන්න මේ වීඩියෝ එක නවත්තලා ඊට පස්සේ මම ඩිස්කස් කරන එක බලන්න හරි හරි එහෙනම් උතනේ වීඩියෝ එක නවත්තලා ඕගොල්ලෝ මේ බලන්න මේ ගාන හදන්න මම ගාන ඉස්සරහට ගණන් යනවා හරි හරි පටන් ගමු මොකද කිය
ධාරිතාව ලීටර් 5ක් වන භාජනයක් පැණිබීම් වර්ගයකින් සම්පූර්ණයෙන් පුරවා. මේකේ ධාරිතාව ලීටර් කීයද? 5යි. ආපෝ අලු තියෙන්නේ පසක ඇතිවේ. හරි. මේකේ ධාරිතාව ලීටර් 5යි. හරි. ධාරිතාව ලීටර් 5ක් වන භාජනයක් පැණිබීම් වර්ගයකින් සම්පූර්ණයෙන්ම පුරවා තිබුණා. ඒක සම්පූර්ණයෙන් කටකපලා පුරවලා. ඒකෙන් 10න් 3ක ප්‍රමාණයක් සංග්‍රහ කිරීම සඳහා යොදා ගන්නා ලද්දේ. මොකක්ද කියන්නේ? ලීටර් 5 තිබ්බලු මොකද්ද මේකක් මොකද්ද මේ පැණිබීම් වර්ගයෙන් පුරව භාජනයක්. ඒකේ ලීටර් 5ක් සම්පූර්ණයෙන් පුරවලා තිබ්බලු. ඒකෙන් 10න් 3ක ප්‍රමාණයක් ගත්තලු සංග්‍රහ කිරීම සඳහා. සංග්‍රහ කටයුතු වලට 10න් 3ක ප්‍රමාණයක් ගත්තලු. හරි. අහනවා පොඩ්ඩක් ෂෝට් නෝට් එක ගන්න උටක් ගාලා. ආපෝ කළු බෝඩ් එක කැතයි. ඔල බෝඩ් එක. හරි. මොකද්ද කියන්නේ? මෙන්න තිබ්බා ඔය කියන භාජනේ. මේක රතු හරියන්නේ නැහැ රත්තරන් එක වෙන සුදු. හරි. ඔය කියන භාජනේ. හරි මේක ලීටර් වශයෙන් 5යි. ඒක ලීටර් වශයෙන් කීයද? 5යි. ඒක ලීටර් වශයෙන් 5යි. ලීටර් වශයෙන් 5ක් වුණාට අපි භාගවලට සලකන්නේ මෙයා සම්පූර්ණ කීයක්ද? එකක් විදිහට මෙයා සම්පූර්ණ එකක් පිරලා තියනවා කියලා කියනවනේ. එහෙනම් මෙයා භාගවල කොටස් අනුව සම්පූර්ණයෙන් එකක්. හැබැයි ලීටර් වශයෙන් ගත්තොත් 5ක් මෙයා සම්පූර්ණයෙන් පිරලා තියෙනවා. ඊට පස්සේ ගාන කියනවා එයින් 10න් 3ක ප්‍රමාණයක් සංග්‍රහ කිරීම සඳහා යොදා ගන්නාලාදී. ඒකෙන් 10න් 3ක් ගත්තා මොනවටද? සංග්‍රහ කටයුතු වලට. හරි. ඒකෙන් 10න් 3ක් ගත්ත මොනවටද? සංග්‍රහ කටයුතු වලට. හරි. ආනරුමයක් එකේ සංග්‍රහ කිරීම සඳහා කොටසක් යොදා ගැනීමෙන් පසු ඉතිරි වූ පැණිබීම් ප්‍රමාණය භාජනයේ ධාරිතාවෙන් කවර භාගයක්ද? මොකක්ද කියන්නේ? සංග්‍රහ කළා ඉවරුණාට පස්සේ ඉතුරු ටික මුළු භාජනයෙන් කොච්චරද කියලා අහනවා. ඕවා දැන් ඇති වෙනකන් හැදුවානේ. එහෙනම් මොකද්ද කරන්නේ? සම්පූර්ණ භාජනය සලකන්නේ කීයක් විදිහටද? එකක් විදිහට. ඒකෙන් සංග්‍රහ කරන්න ගිය 10න් 3 මොනවා ගන්නවද? අඩු කරනවා. මම එදා ලයිව් එකේදී ලයිව් ඩිස්කස් එකේදී ට්‍රික් එකක් කියලා දුන්නා. එකෙන් යම් කිසි භාගයක් අඩු කරන්න තිබ්බොත් ඒ භාගේ හරය එහෙම්මම දානවා. ඉතින් අඩු කරන් තියෙන භාගේ හරය එහෙම්මම දානවා. ඊළඟට 3 10 වෙනි කීයක් මදිද? 7ක් මදි. උට අඩුපාඩු ටික යටට දානවා. එහෙනම් ඊට 10න් 7ක් ඉතුරුයි ෂෝට් නෝට් එක පුරවන්න. කිව්වා කට්ට කැඩෙනකන් කිව්වා. මොකද්ද? ඔහොම කරගෙන යනකොට ෂෝට් නෝට් එක අපි හොයාගන්න දේවල් ඔක්කොම ෂෝට් නෝට් එකට දාගෙන යන්න. හරි. ඊළඟට මොකක්ද දාන්නේ? වාචනයේ ඉතිරිව තිබූ පැනවීම ප්‍රමාණයෙන් අන්න පොයින්ට් එක. ඉතිරි වූ පැනවීම ප්‍රමාණයෙන් ඉතිරි වූ අන්න ගාන දීලා මොකෙන්ද? ඉතිරියෙන්. හරි. ඉතිරි වූ පැනවීම ප්‍රමාණයෙන් බ්‍රයිට්නස් වැඩිද? එහෙනේ. හරි. වාචනයේ ඉතිරිව තිබූ පැනවීම ප්‍රමාණයෙන් 7න් 5ක් බෝතලයට වක් කරන ලදී. තිබ්බ ප්‍රමාණයෙන් ඉතිරියෙන් 7න් 5ක්. ඉතිරියෙන් බෝතලයට දැම්මා. හරි. බෝතලයට දැම්මා මොකෙද්ද? ඉතිරියෙන්. හරි. ඕක එන වැදගත් ඈ. ඉතිරිය. හරි. ඉතිරියෙන් කොතරම්ද? 7න් 5ක්. හරි. ඉතිරියෙන් 7න් 5ක් මොනවා කළාද? බෝතලයකට දැම්මා. හරි. ඉතිරියෙන් 7න් 5 මේ බෝතලයකට දැම්මලු. වක් කරලාදී. ඉන්පසු භාජනයේ ඉතිරි වූ පැනවීම ප්‍රමාණය වාචනයේ ධාරිතාවෙන් කවර භාගයක්ද? අම්මට මොකද්ද කියලා තියෙන්නේ? කියලා තියෙනවා ඔන්න සම්පූර්ණ භාජනයක් තිබ්බ ලීටර් 5ක ඒක සම්පූර්ණයෙන් පිරෙව්වා. පිරෙව්වට පස්සේ ඒකෙන් 10 3ක් සංග්‍රහ වලට ගත්තා. රෝමිලක්කන් එකේ යවුවා සංග්‍රහ වලට දුන්නාට පස්සේ ඉතුරු ටික කොච්චරද තියෙන්නේ? ඉතුරු ටික කොච්චරද? 10න් 7. ඊට පස්සේ කියනවා ඒ 10න් 7 ඉතුරු වුණාට පස්සේ ඒ ඉතිරියෙන් 7න් 5ක් මොනවා කරාද? බෝතලයකට දැම්මලු. 7න් 5ක් බෝතලයකට දැම්ම කියලා කිව්වට අහන්නේ බෝතලයට දාපු ප්‍රමාණය එහෙම නෙමෙයි. අහන්නේ බෝතලයට දාපු ප්‍රමාණයද? නෑ. බෝතලයට දැම්මට පස්සේ ඉන්පසු භාජනයේ ඉතිරි වූ පැනවීම ප්‍රමාණය මුළු භාජනයෙන් කවර භාගයද? ඒ කියන්නේ බෝතලයට දැම්මත් පස්සේ ඉතුරු ටික අහන්නේ. එතකොට ඔය සම්පූර්ණ එකෙන් මේ වෙනකොට සංග්‍රහ වලට ගිය ටිකයි බෝතලයට දාපු ටිකයි මොනවා වෙන්න ඕනද? අඩු වෙන්න ඕනේ. හැබැයි රත්තරනේ කොස්සක් තියෙනවා. මොකද්ද කොස්ස? සංග්‍රහ වලට ගිය ප්‍රමාණය මුළු එකෙන් දන්නවා ප්‍රශ්නයක් නැහැ 10න් 3යි. අවුලක් නැහැ. හැබැයි බෝතලෙට දාපු එක දන්නේ මොකෙන්ද? ඉතිරියෙන්. බෝතලෙට දාපු එක දන්නේ ඉතිරියෙන්. මම තියරිටික ගන්නකොට කිව්වා මතක ඇති. ඉතිරියෙන් කියලා යම් කිසි භාගයක් දීලා තිබ්බොත් අනිවාර්යයෙන්ම එයා මුළු එකෙන් අහනවා එක්ක ගාන හදන්න එයා මුළු එකෙන් හදා ගන්න සිද්ධ වෙනවා.
එතකොට ද සම්පූර්ණ එකෙන් සංග්‍රහ කරන ටිකයි බෝතලයේ ටිකයි මුළු එකෙන් අඩු කරන්න නම් සංග්‍රහ කරපු එක මුළු එකෙන් දන්නවා. ප්‍රශ්නයක් නැහැ. හැබැයි බෝතලයේ ටික මුළු එකෙන් දන්නවද? නැහැ. එහෙනම් බෝතලයේ ටික මොකෙන් හොයාගන්න ඕනද? මුළු එකෙන් හොයාගන්න සිද්ධ වෙනවා. එහෙනම් මං කියලා දුන්නා තියරි එක වශයෙන් මොකද්ද? ඉතිරියෙන් කියලා යම් කිසි භාගයක් දීලා තිබ්බොත් ඒ වෙනකොට වෙලා තියෙන ඔක්කොම ටික සම්පූර්ණ එකෙන් අයින් කරලා මේ සම්පූර්ණ එකෙන් ඒ වෙනකොට වෙලා තියෙන ඔක්කොම ටික අයින් කරලා ඉතිරිය හොයාගෙන ඒ ඉතිරිය අදාළ භාගයෙන් මොනවා ගන්නවද? ගුණ ගන්නවා. හරි. ඉතිරියෙන් කියලා යම් කිසි භාගයක් දීලා තිබ්බොත් එයාව මුළු එකෙන් හොයාගන්න. අපි මුළු එකෙන් හොයන්න මොකටද? මුළු එකෙන් හොයන්න වෙන්නේ ගානේ කියනවා සංග්‍රහ වලටයි බෝතලයටයි දැම්මම පස්සේ ඉතුරු ටික හොයන්න. ඉතුරු ටික හොයන්න නම් සංග්‍රහ කරපු එක මුළු එකෙන් දන්නවා. හැබැයි මෙහා මුළු එකෙන් දන්නේ නැහැ. එහෙනම් බෝතලයට දාපු ටික මුළු එකෙන් හොයාගන්න වෙනවා. එහෙනම් ඉතිරියෙන් කියලා දීලා මුළු එකෙන් හොයාගන්න නම් ඒ වෙනකොට වෙලා තියෙන එතකොට ඒ වෙනකොට වෙලා තියෙන මොකද්ද? සංග්‍රහ කරපු එක විතරයිනේ. එහෙනම් ඒ වෙනකොට වෙලා තියෙන ඔක්කොම ටික සම්පූර්ණයෙන් අයින් කළා ඉතිරිය හොයාගෙන ඒ ඉතිරිය අදාළ භාගෙ මොනවා ගන්නවද? ගුණ ගන්නවා. එහෙනම් බෝතලයට දාපු ටික මම මුළු එකෙන් හොයා ගන්නවා කොහොමද? ඉතිරි ආවා 10න් 7යි. ඒ 10න් 7 ගුණ ගන්නවා අදාළ භාගෙ කවුද? 7න් 5. 7න් බෙදුවාම 1යි 7න් බෙදුවාම 1යි 5න් බෙදුවාම 1යි 5න් බෙදුවාම 1යි. එහෙනම් සම්පූර්ණ වාචනයෙන් දාලා තිනව බෝතලයට කොච්චරද? දෙකෙන් එකක් ෂෝට් නෝට් එක පුරවපන් රත්තරනේ. හරි. සම්පූර්ණ බෝතලේ කියන්නේ සම්පූර්ණ වාචනයෙන් බෝතලයට දාලා තිනව කොච්චරද? දෙකෙන් එකක්. එහෙනම් ඉතිරි ප්‍රමාණය හොයන්න මොකද්ද කරන්න ඕනේ? ඉතිරි ප්‍රමාණය හොයන්න මෙන්න මේ සම්පූර්ණ එකෙන් සංග්‍රහ ටිකයි බෝතලයට දාපු ටිකයි මොනවා කරන්න ඕනද? අඩු කරන්න ඕනේ. එහෙනම් අඩු කරන්න කලින් මොකද්ද කරන්න ඕනේ? මේ දෙන්න එකතු කරලා ඉන්න ඕනේ. ඒ කියන්නේ සංග්‍රහ වලට මුළු එකෙන් දැම්ම 10න් 3ක් ඒකයි බෝතලයට දැම්ම සම්පූර්ණයෙන් දෙකෙන් එක. අන්න ඒ දෙක මොනවා කරන්න ඕනද? එකතු කරන්න ඕනේ. ඇයි එකතු කරන්නේ? එකතු කරන්නේ මෙන්න මේ සිද්ධිය. සමන් කිව්වන්. කලින් ගණන් වල මම මේක පැහැදිලි කළා. මොකද්ද? ඉතිරියක් නෙහන්නේ. ඉතිරියක් අහන වෙලාවට අර කඩේකට ගිහලා බඩු ගන්නවා වගේ තමයි. ඒ කියන්නේ අපි කඩේකට ගිහිල්ලා පරිප්පු 500යි සීනි 500යි අරගෙන රුපියල් 500ක් දුන්නාට පස්සේ ඉතුරු දෙන්නේ මුලින්ම රුපියල් 500 දෙනවා. ආවා සීනි 500ක් අත සීනි 500 ගාන අඩු කරලා ආයෙ අපිට සල්ලි දෙනවා. ඊට ආයෙ අපි සල්ලි දෙනවා. ඊට පස්සේ ආපහු දැන් හාල් හරි මොනවා හරි අපි කියමුකෝ පරිප්පු ගත්තේ. පරිප්පු වලට සල්ලි අරගෙන ඉතුරු ටික අපිට දෙනවා. එහෙමද? නෑනේ. මොකද්ද කරන්නේ? පරිප්පු වලටයි සීනි වලටයි යන ඔක්කොම ටික එකතුව බලනවා. ඒ එකතුව 500න් අඩු කරලා ඉතුරු සල්ලි ටික අපිට දෙනවා. ඕකනේ කරන්නේ. මේක කරන්නේත් ඒක තමයි. එතකොට සංග්‍රහ වලට ගියා නම් 10න් 3ක් බෝතලයට දැම්මම සම්පූර්ණයෙන් දෙකෙන් එකක් මේ දෙන්න මොනවා ගන්නවද? එකතු ගන්නවා. ඒ දෙන්න එකතු ඊට පස්සේ සම්පූර්ණයෙන් අඩු කරනවා. එහෙනම් මම දානවා බෝතලයට දාපු ටිකේ සංග්‍රහ වලට දාපු ටිකේ එකතු. හරි. සංග්‍රහ වලට දැම්ම 10න් 3ක් බෝතලයට දැම්ම මොකද්ද? දෙකෙන් එකක්. එහෙනම් දෙන්න පොදු හරය 10. 10 වෙන්නේ එකෙන් ගුණ වෙලා උඩක් ගුණ ගන්න එකෙන් 3 වර 1 3යි. දෙක 10 වෙන්නේ 5න් ගුණ වෙලා උඩක් ගුණ ගන්නවා 5න් 1 වර 5 5යි. එහෙනම් එනවා 10න් 8යි. හරි. සරල කළොත් එහෙනම් එනවා 10න් කීයද? 8යි. සරල කළොත් දෙකෙන් බෙදුවාම 4යි දෙකෙන් බෙදුවාම 5යි. එහෙනම් මේ වෙනකොට ඔක්කොම වෙලා තියෙනවා කොච්චරද? මේ 5න් ලියත් 5 ලියත් මේක 6 වගේ ලියන්නේ. මේ වෙනකොට ඔක්කොම වෙලා දිනවා 5න් 4. 5න් 4 ගියාට පස්සේ ඉතිරි ටික අහන්න. එහෙනම් අවසානයේ ඉතිරි ටික හොයාගන්න අර සම්පූර්ණ එකෙන් මේ 5න් 4 මොනවා ගන්නවද? අඩු ගන්නවා. එතකොට යටට 5 දැම්මා 4ට 5 වෙන එකක් මදින උත්තරේ කීයද? 5න් 1. එහෙනම් බෝතලයටත් දැම්මට පස්සේ ඉතිරි තියෙනවා කොච්චරද? 5න් 1ක්. හරි. හරි. ඊළඟට මොකද කියන්නේ කියලා. දැන් එම වාදනයේ අඩංගු වන පැනබීම් ප්‍රමාණය වාචනයේ ධාරිතාවෙන් හරි අඩක් වන තෙක් වාචනයට තවත් පැනබීම් වක් කරන ලදී. එසේ වාචනයට වක් කරන ලද පැනබීම් ප්‍රමාණය ලීටර වලින් දක්වන්න. අම්මට හුදු. මේ දැන්නෙම වාචනයේ අඩංගු වන පැනබීම ප්‍රමාණය දැන් තියෙන ප්‍රමාණය හරි වාචනයේ ධාරිතාවෙන් හරි අඩක් වන තෙක් වාචනයට තවත් පැනබීම් පුරවනවා. ඒ කියන්නේ මේ වෙනකොට වාචනයේ ඉතුරු වෙලා තියෙන්නේ මුළු වාචනයෙන් 5න් 1යි. ඒ 5න් 1ට වාචනයේ අඩක් වෙනකම්, ඒ කියන්නේ වාචනයේ භාගයක් වෙනකම් ආපහු මොනවා කරනවද? පැනබීම් පුරවනවලු. හරි. එසේවක් කරලද පැනබීම් ප්‍රමාණය ලීටර වලින් දක්වන්නේ. ඉතින් හරිනේ.
සරල සිද්ධියක් තියෙන්නේ. මොකක්ද සරල සීන් එක? මේ මොකද්ද? එතකොට මෙන්න භාජනයේ තියෙනවා නම් මේ වෙනකොට පහෙන් එකක් පිළිලා. ඔන්න දිනවා පහෙන් එකක් පිළිලා. ඊට පස්සේ මෙයා මේකට දෙකෙන් එකක් පිරෙනකම් මොනවා ගන්නවද? පැන බීම දානවලු. මෙන්න මෙච්චරක් තිබ්බා. මෙන්න මෙච්චරක් තිබ්බා. හරි. කොල්ල පාට හරියන්නේ නැහැ නේ. කා පාට මෙච්චරක් පිරලා තිබ්බා. හරිද? එයා ඊට පස්සේ ආපහු මෙච්චරක් දැම්මා. ඒ දැම්මාමනේ සම්පූර්ණ එක දෙකෙන් එක වෙන්නේ. හරි. ගාන කියනවා ඉතිරි වෙලා තිබ්බ පැණිබීම ප්‍රමාණය වාජනයේ අඩක් වෙනකන් තවත් පැණිබීම දැම්මා. එතකොට වාජනයේ අඩක් වෙනකන් පැණිබීම දැම්මා කිව්වම ඒකේ තේරුම වාජනයේ ධාරිතාවෙන් භාගයක් පැණිබීම දැම්මා කියන එකද? නෑ. තිබ්බ ප්‍රමාණයට තව ප්‍රමාණයක් එකතු කළා. ඒ එකතු කළාට පස්සේ ඒ සම්පූර්ණ බීම් ප්‍රමාණය මුල් එකෙන් කොච්චරක් වුණාද? අඩක් වුණා. ආනවා අමතරව දාපු බීම් ප්‍රමාණය කොච්චරද කියලා. ඉතින් ළමයි හරිනේ. මේ සම්පූර්ණ එක්කෙනා ලීටර කීයක් කිව්වද? 5ක් කිව්වනේ. මේ සම්පූර්ණ එක්කෙනා කියන්නේ මේ සම්පූර්ණ වාජනේ ලීටර 5ක් කිව්වා. රතු පෑනෙන් ලියුනේ තියෙන්නේ. හරි. මේ සම්පූර්ණ වාජනේ ලීටර 5ක් කියලා කිව්වා. එහෙනම් ලීටර් 5ක් පිරලා තිබ්බනම් ඒකෙන් පහෙන් එකක් පිරලා තිබ්බනේ. ඒ කියන්නේ ඉතුරු වේ ප්‍රමාණයක් තිබ්බනේ. එහෙනම් ඉතිරි තිබූ ප්‍රමාණය ඒක හොයන්න මොකද්ද කරන්න ඕන? ලීටර් 5න් එකක් අවසානයේ ඉතුරු වුණා. කලින් හෙව්වේ. ඒතකොට මෙයාට ඉන්නේ 1. 5න් බෙදුවාම 1යි 5න් බෙදුවාම 1යි. එහෙනම් ලීටර් කීයද? ලීටර් 1යි. එතකොට මෙයා ගාව ලීටර් එකක් ඉතුරු වෙලා. ඊට පස්සේ අමතරව දාලා ලීටර් 5න් භාගයක් වෙනකම්. එතකොට අඩක් කියන්නේ කොච්චරක්ද එහෙනම්? මේ භාජනයෙන් අඩක් කියන්නේ කොච්චරක්ද? 5 බෙදන්න ඕනේ 2න් ලීටර් කීයද? 2.5 ලීටර්. හරි. ඒ කියන්නේ ලීටර් 2යි මේ ලීටර් 500යි. හරිද? ලීටරයක් තිබ්බා පැණිබීම දැම්මා. දැම්මට පස්සේ අඩක් වුණා. එතකොට දැන් මේ වෙනකොට කොච්චරක් තියෙනවද? ලීටර් 2යි මිලිලීටර් 500ක්. කියන්නේ ලීටර් 2.5ක් තියෙනවා. එහෙනම් අහනවා අමතරව දාපු ප්‍රමාණය. මෙච්චරක් තිබ්බා යම් ප්‍රමාණයක් දැම්මාම මෙච්චරක් වුණා. අඩක් වුණා. ඒ කියන්නේ 1.5ක් වුණා. එහෙනම් අමතරව දැමූ ප්‍රමාණය හොයාගන්න 2.5 ලීටර්. මේ 5 ලියක් දෙන කැතයි. හරි. ලීටර් වලින් අඩු ගන්නවා ඉතුරුලා තිබ්බ ලීටර් 1. එහෙනම් කීයද? ලීටර් 1.5. හරි. මං හිතනවා කට්ටියට ගාන තේරෙන්නේ නැති කියලා. ආයෙ පොඩ්ඩක් මම පැහැදිලි කිරීමක් කරනවා අහගන්න ඈ. හරිද? ධාරිතාව ලීටර් 5ක් වන වාජනයක් පැණිබීම් වර්ගයෙන් සම්පූර්ණයෙන් පුරවා තිබ්බා. ඒ කියන්නේ ලීටර් 5ක් පිළලා තිබ්බා. ඒකෙන් 10න් 3ක ප්‍රමාණයක් සංග්‍රහ කටයුතු වල යොදාගත්තා. හරි. ඕක තමයි පළවෙනි ෂෝට් නෝට් එකේ ගැහුවේ. හරි. ෂෝට් නෝට් එකට આવොත් මේ පේනවනේ. සම්පූර්ණ භාජනයක් පිළලා තිබ්බා. එයා සම්පූර්ණ ලීටර් වශයෙන් ගත්තොත් 5යි. ඒකේ සංග්‍රහ කටයුතු වලට ගත්ත 10න් 3ක්. සංග්‍රහ කටයුතු 10න් 3ක් ගත්තා. හරිද? මොකද අපි දාලා තියෙන්නේ. ඊට පස්සේ කියනවා සංග්‍රහ කිරීම සඳහා කොටසක් යොදා ගැනීමෙන් පසු ඉතිරි වූ පැණිබීම් ප්‍රමාණය භාජනයේ ධාරිතාවෙන් කවර භාගයද? ඉතුරු වෙච්ච ටික අහනවා. සංග්‍රහ කරලා පස්සේ ඉතුරු වෙච්ච ටික. එහෙනම් යනවා බලන්න මොකද කරන්නේ කියලා. මේ තියෙන සංග්‍රහනේ ඉතුරු ටික අහන්න. ඉතුරු කොටුවක් ගහගත්තා. එහෙනම් මොකද කරන්න ඕන? සම්පූර්ණයෙන් සංග්‍රහ ටික අඩු කළා 10න් 7ක් වුණ වෙලා තිබ්බද? ප්‍රෝමිලක් එක වෙනකොට ඉතුරු වෙලා තිබ්බා. ඊළඟට භාජනයේ ඉතිරි වූ පැණිබීම් ප්‍රමාණයෙන් ඔව් ඉතුරුලා තිබ්බ එකෙන් 7න් 5ක් පොතේට වක් කරලාදී. මොකද්ද කියන්නේ? භාජනයේ ඉතිරි වෙලා තිබ්බ කියන්නේ ඉතිරියෙන් 7න් 5ක් මොනවා කළාද? බෝතලයකට වක් කළාලු. වක් කරලාදී ඉන්පසු භාජනයේ ඉතිරි වූ පැණිබීම් ප්‍රමාණය භාජනයේ ධාරිතාවෙන් කවර භාගයක්ද? ඊට පස්සේ භාජනයේ ඉතුරු වෙච්ච ටික මුළු ධාරිතාවෙන් කවර භාගයක්ද කියලා අහනවා. එහෙනම් මොකද කරන්න තියෙන්නේ? එතකොට මං කිව්වා ගණන් වල අනිවාර්යෙන් ඉතිරියෙන් කියලා යම් කිසි භාගයක් දුන්නොත් එයා අනිවාර්යෙන් එක්ක මුළු එකෙන් කොච්චරද කියලා අහනවා. එහෙම ඇහුවේ නැත්නම් අනිවාර්යෙන්ම ගාන හදන්න අපිට එයා මුළු එකෙන් කොච්චරද කියලා හොයාගන්න වෙනවා. එතකොට පොතේට දාපු ප්‍රමාණය ඉතිරියෙන් මිස මුළු එකෙන් නෙමෙයිනේ. අපෙන් අහන්නේ සංග්‍රහ වලටත් දීලා ඉතිරි මේ පොතේටත් දැම්මට පස්සේ අන්තිමට ඉතුරු වෙන ටික. ඒක හොයාගන්න මොකද්ද කරන්න ඕනේ? මෙන්න මේ දෙන්න එකතුව. ඒ කියන්නේ සංග්‍රහ වලට ගිය මුළු එකෙන් කොච්චරද කියන එකයි පොතලයකට දාපු මුළු එකෙන් කොච්චර මේ මුළු එකෙන් කොච්චරද කියන දෙන්න එකතු කරලා සම්පූර්ණ ගේ දෙන්න මොනවා කරන්න ඕනද? අඩු කරන්න ඕනේ. හැබැයි මෙයා මුළු එකෙන් දන්නේ නැහැ. එහෙනම් මෙයා මුළු එකෙන් හොයාගන්න ඕනේ. එතකොට ඉතිරියෙන් කියලා යම් කිසි භාගයක් දීලා තිබ්බොත් එයාව මුළු එකෙන් හොයාගන්න ඉතිරිය හොයාගෙන ඒ ඉතිරිය අදාළ භාගයෙන් මොනවා කරනවද? ಗುಣ කරනවා. එහෙම ಗುಣ කළාම අපි හොයාගත්ත මෙතනදී ඉතිරිය ඒ ඉතිරිය අදාළ භාගයෙන් ಗುಣ කළා. ಗುಣ කළාට පස්සේ අපිට මේ
මොකද්ද ගුණ කළාට පස්සේ බෝතලයට දාලා තිබ්බ සම්පූර්ණ භාජනයෙන් කොච්චරද දෙකෙන් එක ඊට පස්සේ 10න් 3යි දෙකෙන් එක එකතු කළා හේතුවේ දෙන්නටම ගිය ප්‍රමාණය හොයාගන්න. එතකොට දෙන්නටම ගින් තියෙනවා 5න් 4ක් සම්පූර්ණ භාජනයෙන් 5න් 4ක් අඩු කළා. ඒ කියන්නේ දැන් භාජනය ඉතුරු කීයද 5න් 1යි. ඒක හොයාගත්තා. හරි ඊළඟට දැන් එම භාජනයේ අඩංගු වන පැණිබීම් ප්‍රමාණය ඉලක්කම් 3. දැන් එම භාජනයේ අඩංගු වන පැණිබීම් ප්‍රමාණය භාජනයේ ධාරිතාවෙන් හරියටක් වන තෙක් භාජනයට තවත් පැණිබීම් වක් කරන ලදී. එසේ භාජනයට වක් කර ගන්නා ලද පැණිබීම ප්‍රමාණය ලීටර වලින් සොයන්න. මොකක්ද කියන්නේ? ගාන කියනවා කොහොම හරි 5න් එක ඉතුරුලා තිබ්බනේ. ඒ ඉතුරුලා තිබ්බ 5න් එකට ඒ ඉතුරුලා තිබ්බ 5න් එකට තව පැණිබීම් ටික දානවා. දාව ප්‍රමාණය අපි දන්නේ නැහැ. එහෙම දැම්මම භාජනයේ සම්පූර්ණයෙන් භාගයක් වුණ වෙනවද? පිරෙනවා. භාජනයේ සම්පූර්ණයෙන් භාගයක් පිරෙනවා. ඒ කියන්නේ ලීටර 5 කෑන් එකේ භාගයක් පිරෙනවා කියන්නේ මෙතනට කොට ලීටර කීයක් වෙනවද? 2.5ක් වෙනවා. හරි. එතකොට පිල්ල දින 5න් එකයිනේ. එහෙනම් පිල්ල දින ප්‍රමාණය හොයාගන්න 5න් කොච්චරද? 5න් එකක්. ඇයි හේතුව? හේතුව මොකද්ද? හේතුව කලින් රෝම ඉලක්කම් 3 හොයාගත්තා. සෝරි 2 හොයාගත්තා. භාජනයේ අන්තිම ඉතුරුනේ කොච්චරද? 5න් එකක් කියලා. කියන්නේ ලීටර 5න් එකක්. එහෙනම් ඉතිරිලා තිබ්බ ලීටර ප්‍රමාණය හොයාගන්න මේ ඉතිරිව තිබ්බ ප්‍රමාණය ලීටර වශයෙන් හොයාගන්න 5න් එකක්. එහෙනම් ලීටර කීයද? එකක් ඉතුරු වුණා. ඊට පස්සේ ওই ලීටර එකට යම් ප්‍රමාණයක් දැම්මම අඩක් වුණා කියනවනේ. එහෙනම් 2.5 බවට හැරුණා. එහෙනම් අතින් තා ප්‍රමාණය හොයාගන්න 2.5 ලීටර එකක් මොනවා කළාද? අඩු කළා. හරි. හරි. මේ ඔන්න තියෙනවා රෝම ඉලක්කම් 1යි 2යි ටක් ගාලා හදාගන්න. හරි. හරි. ඔතනින් වීඩියෝ එක පෝස්ට් කරලා හදාගන්න. මම දෙවෙනි බෝඩ් එකටත් දාන්නම්. ඒකත් වීඩියෝ එක පෝස්ට් කරලා හදාගන්න. හරි. හරිනේ. ඔන්න පළවෙනි බෝඩ් එක. හරි. මේ 20 ගාන වැඩේ chapter close. හරි. හරි. ඊළඟට යන් 19 ගානට. හරි 20 ගාන ඔය කලේ ඉවරයි ඈ. ඊළඟට යන් 19 ගානට බලමු. 19 මේ ඉතින් ඕගොල්ලෝ වීඩියෝ එක පෝස්ට් කරලා ඉවර වෙලා අඩුපාඩු දාන වැඩේ කරගෙන යන්න. මම මේ සාකච්ඡා කරන් යන්නේ හේතුව මේ නැත්නම් ඉතින් මම බලන් හිටියොත් එම අපරාධනේ මම නිකන් වීඩියෝ එක දික් ගැස්සනවා විතරයි. හරි. මේ වගේ ගානක් අපි එදා හැදුවා. මේ වගේ ගානක් නෙමෙයි මේ ගාන හැදුවා මේ අපේ ප්‍රැක්ටිස් ප්‍රශ්න කරන වෙලාව. 2019 ගාන දාලා තිබ්බා. හරි. ටක් ගාලා හදන්නකෝ විනාඩියකට ඔයගොල්ලෝ මේ වීඩියෝ එක පෝස්ට් කරලා ගාන හදන්න. පැය කාලක් අරගෙන හදලා ඉවර වෙලා මේ මොකද්ද මේ ඩිස්කස් එක බලන්න. හරි මම ඩිස්කස් කරනවා හරි මේ ගාන පරි ඉතිරෙන්න අපිට ඩිස්කස් කළා මේ අර මම ටියුට් එකක් ගහලා භාග ගණන් ටිකක් සාකච්ඡා කළේ. ඒ ගණන් ටික මේක හොඳට සාකච්ඡා කළා හරි. ආයි සාකච්ඡා කරනවා අහගන්න. හරි මොකද කියන්නේ? හරි ගාන කියනවා ආණුවක මුළු දිගින් 15න් 7ක ප්‍රමාණයක් පළමු දිනේදී කපන ලදී. අම්මට හුතු කාණුවක් කපලා. හරිද? කාණුවේ 15න් 7ක් කපලා කවද්ද? පළමු දවසේ කපලා. හරි. ඉතිරි දෙකෙන් 4න් එකක් අන්න බඩුපත් වුණා. ඒ කියන්නේ ඉතිරියෙන් 4 මේ ඉතිරි දෙකෙන් 4න් එකක්. ඔන්නක තමයි වැදගත්. ඉතිරියෙන් කියලා දුන්නේ. එතනින් යාර ඔළුවට මතක ඉතිරියෙන් කියලා දුන්නා කියන්නේ අනිවාර්යයෙන්ම මෙයා මුළු එකෙන් හොයන්න වෙනවා. එහෙම නැත්නම් ගාන හදාගෙන කියන්නේ එක්ක අහනවා එක්ක ගාන හදන්න හොයන්න වෙනවා. හරිද?
ඉතිරියෙන් කියලා දුන්නා කියලා කියන්නේ හරි දෙවන දිනේදී ඉතිරියෙන් හතරෙන් එකක් කැපුවා කියලා කිව්වා කියන්නේ එක්ක යාට ගානේ අහනවා අනිවාර්යෙන් ඉතිරියෙන් දීලා නිසා එයා මුළු එකෙන් කොච්චරක්ද කියලා. එහෙම නැත්නම් ගානේ වෙන වැඩක් කරන්න හරි මෙයා මුළු එකෙන් හොයාගන්න සිද්ධ වෙනවා. ඒක පත්තු වෙන්න ඕනේ ඔලුවට ඈ. කපන්නලාදී. හරි. කාණුව මුළු දෙයෙන් 15න් 7ක ප්‍රමාණයක් පළවෙනි දවසේ කැපුවා. දෙවන දවසේ ඉතිරියෙන් හතරෙන් එකක් කැපුවා. ගාමු ෂෝට් නෝට් එක. මට පොඩ්ඩක් නිදි මතක කවන්නේ වැඩි කරනවා මම කොහොම හරි. හරි. මෙන්න තියෙන ඔය කියන මුළු කාණුව. ඔන්න තියෙනවා මුළු කාණුව. මුළු කාණුව සලකන්නේ කීයක් විදිහටද? එකක් විදිහට. හරිද? මේ වෙනකොට පළවෙනි දවසේදී හරි පළවෙනි දවසේදී මේ අක්කු මේ කාණුවෙන් කපලා තියෙනවා 15න් කීයද? 7ක්. පළවෙනි දවසේ 15න් 7ක් මේ කපලා තියෙනවා. ඊට පස්සේ ඉතිරි දිගෙන් හතරෙන් එකක් දෙවන දිනේදී අම්මට හුටු මොකද්ද කියන්නේ? ඉතිරියෙන් හතරෙන් එකක් ඉතිරියෙන් ඔන්න දෙවන දිනේ ඉතිරියෙන් හතරෙන් එකක් ඉතිරියෙන් කොතරම්ද? හතරෙන් එකක්. හතරෙන් එකක් නේ කියන්නේ. ඔව් හරි මේ ඉතිරි දිගෙන් හතරෙන් එකක් කියන්නේ ඉතිරියෙන් හතරෙන් එකක්. දෙවන දිනේ කපලා තියෙනවා ඉතිරියෙන් මගේ අකුරු ලස්සන වැඩි හින්දා කියව ගන්න බෑ. හරි. ඉතිරියෙන් හතරෙන් එකක්. ඕගොල්ලන්ට තියරි ටික කතා කරනකොට ප්‍රශ්න වර්ගය කතා කරනකොට කට කැලෙනකම් කිව්වා ඉතිරියෙන් කියලා කොටුවක් ආවොත් අරගන්න කිව්වා. ඊට කලින් මොකද්ද? ඉතිරි කියලා කොටුවක් නැත්තම් පුතේ ගාන උඹට අරිනවා. හොඳේ? හරි. ඉතිරියෙන් කියලා යම් කිසි භාගයක් ගැන කිව්වොත් ඊට කලින් ශනික අරගන්න ඕනේ මොකද්ද? ඒක ඇරලා එයාට ඉස්සරහින් අරගන්න ඕනේ මොකද්ද? ඉතිරියෙන් කියලා කොටු. සෝරි ඉතිරිය කියලා කොටුවක්. හරි. එහෙම අරගත්ත නැත්තම් ගාන ඔබට අරිනවා. හොඳේ? හරි. කොහොඳට මතක තියාගන්න. හරි. ඊළඟට කොහොම කියලා දිනවා. පළමු දිනේ අවසානයේදී කාණුවේ මුල් දිගෙන් කොපමණ භාගයක් තවදුරටත් කැපීමට ඉතිරි වේද? පළමු දිනේ අවසානයේදී මුළු දිගෙන් කොපමණ භාගයක් තවදුරටත් කපන්න ඉතුරුද කියලා. එහෙනම් පළවෙනි දවසේ අරුණාම ඉතුරු ටික අහන්නේ. එහෙනම් මොකද කරන්න ඕනේ? ඉතිරියක් හොයන්න. එහෙනම් සම්පූර්ණ එකෙන් මේ කපන්න සම්පූර්ණ එකක් තිබ්බා. පළවෙනි දවසේ 15න් 7 කැපුවා. එහෙනම් එකෙන් 15න් 7 මොනවා ගන්නවද? අඩු කරනවා. එහෙනම් පොඩ්ඩක් මම මේක දීර්ඝ බෙදීමෙන් බෙදනවා. හරි. දෙන්න පොදු හරය දීර්ඝ බෙදීමෙන් නෙමෙයි අර අපි සුළු කරන විදිහට. නැත්තම් මම කෙනෙක් ක්‍රමයක් ගිය ගණන් වල කතා කළානේ. හරි. දෙන්න පොදු හරය 15 එක 15 වෙන්නේ යට එක 15 වෙන්නේ 15න් ගුණ වෙලා උඩක් ගුණ ගන්නවා 15 එක්වරක් 15 15යි අඩු කිරීම මේ 15 වෙන්නේ එකෙන් ගුණ වෙලා උඩක් ගුණ ගන්නවා එකෙන් 7 වර 1 7යි එහෙනම් කීයද 15න් 8යි එහෙනම් ෂෝට් නෝට් එක පුරවන්න මොකක්ද කියන්නේ පළවෙනි දවසේ 15න් 7ක් කැපුවට පස්සේ තව ඉතුරු වෙලා තියෙනවා 15න් කොච්චරද 8ක් හරි මම ඉලක්කම් දෙක මොකක්ද දාන්නේ දෙකේ මොකක්ද දාන්නේ දෙවන දිනේදී කාණුවේ දිගින් මුළු දිගෙන් කවර භාගයක් කැපුණු ලැබුවේද අන්න මම කිව්වා නේද ඉතිරියෙන් කියලා යම් කිසි භාගයක් දුන්නොත් එයා අනිවාර්යෙන් එක්ක මුළු එකෙන් අහනවා එහෙම නැත්නම් ගාන ඉස්සරහට කරන් යන්න යා ඉතිරියෙන් මේ මුළු එකෙන් යාව අපිට හොයාගන්න සිද්ධ වෙනවා එහෙනම් මේ අහලා තියෙන්නේ දෙවන දිනේදී කාණුවේ මුළු දිගෙන් කොපමණ භාගයක් කපමුණු ලැබුවේද මේ ඉතිරියෙන් දුන්නේ මේ දෙවන දිනේක දුන්නේ ඉතිරියෙන් එහෙනම් අහලා තියෙන්නේ මොකෙන්ද මුළු එකෙන් එහෙනම් ඉතිරියෙන් කියලා යම් කිසි භාගයක් දීලා මුළු එකෙන් අහනවා නම් මේ ඉතිරියෙන් දීලා තියෙන්නේ මුළු එකෙන් අහනවා නම් ඊට කලින් වෙන්න ඕනේ වෙලා තියෙන සියලු දේවල් ටික මේ වෙලා දින පළවෙනි දවසේ කපපු එකනේ මේ විච්ච සම්පූර්ණ දේවල් ටික මුළු එකෙන් අයින් කරලා හරි ඉතිරියෙන් කියලා යම් කිසි භාගයක් දීලා තිබ්බොත් ඒ කියන්නේ ඉතිරියෙන් කියලා යම් කිසි භාගයක් දීලා එයාව මුළු එකෙන් අහලා තිබ්බොත් ඒ වෙනකොට වෙලා තියෙන සියලු දේවල් ටික කියන්නේ පළවෙනි දවසේ කමපු ටික සම්පූර්ණයෙන් අයින් කරලා ඉතිරිය හොයාගන්න ඕනේ. ඒ ඉතිරිය අර අදාළ භාගෙන් මොනව කරන්න ඕනද? ගුණ කරන්න ඕනේ. හැබැයි ඉතිරිය හොයාගන්න එක දෙයක් නෑ. රෝමිලක් අයක ඉතිරිය ඇහුවානේ. එහෙනම් දැන් කෙලින්ම තියෙන්නේ දෙවන දිනේදී කප ප්‍රමාණය හොයාගන්න ඉතිරිය දන්නවා 15න් කීයද? 8යි. අදාළ භාගෙන් ගුණ කරනවා. කවුද අදාළ භාගෙ? 4න් 1. 4න් බෙදුවාම 1යි 4න් බෙදුවාම 2යි. එහෙනම් දෙවන දිනේදී මුළු දිගෙන් 15න් 2ක් කපලා ෂෝට් නෝට් එකට දාගත්ත කියලා හින ගහන්නේ. අඩේ මන් ඉදිමතක් කියන තනියනේ වැඩ කරන්නේ. අද මහන්සියත් එක හරි අමාරුයි. හරි. ඒකයි තමයිලාට වචන පැටලෙන්න ගණන් ගන්න බෑ. හරි. නැත්තම් ඉතින් ආන්න වචන පැටලෙනවා අන්න වැරදි ඌවන කියවන්නේ. හරි. එයින්ද වැඩි ඉතල හිතන්න එපා හොඳේ.
ඇත්තටම හරි නිදිමතයි අමාරුයි. ඒනකොට කොහොම රෙකෝඩ් එක ගහන්න නැත්නම් ආයි ගහන්න දවසක් නැහැ. මේ දවස් ටික කැම්පස් එකේ එක්සෑම් නේ. ඒ ටික පාඩම් කරන්නත් ඕනේ. ෆිසිකල් ක්ලාස් ටික කරන්නත් ඕනේ. රිවිෂන් එකේදී මම පොරොන්දු මේ ඉෂ්ට කරන්න එපා. කරනවා. හරි. ඕගොල්ලොත් වැඩ කරන්න. මහන්සිය ඔළුව කැක්කුම වේදනාව මේ වෙලාවේ බලන් ඉපා වැඩ කරන්න. එච්චරයි මං කියන්නේ. හරි. හරි. වෙලක්ක තුන. පානුවේ මුළු දිගෙන් තවත් මීටර 600ක දිගක් මුල් දින දෙක අවසාන වන විට කැපීමට ඉතිරි වී තිබිණි. මොකක්ද කියන්නේ? කානුවේ මුළු දිගෙන් තවත් මීටර 600ක දිගක් දින දෙකම අවසානයේ කැපීමට ඉතිරිලා තිබ්බලු. අන්න දාගන්න ෂෝට් නෝට් එකට. මොකක්ද කියන්නේ? ඔන්න පළවෙනි දවසේ කැපුවා. කොච්චරක්ද? 15න් 7. එවන් දවසෙත් කැපුවා. ඉතිරියෙන් නම් 4න් එකක්, සම්පූර්ණයෙන් නම් කොච්චරක්ද? 15න් දෙකක්. ඔහොම දවස් දෙකම කැපුවට පස්සේ අවසානයේ ඉතුරු වෙලා තියෙනවා තව මීටර කීයක්ද? 600ක්. හරි. ඔන්න ඉතුරුලා දිනවා මීටර 600ක් ඈ. මේ දින ඉතුරු. හරි. ඒතර මේ ඉතුරුයි එකක්ද දෙකක්ද? මේ ඉතිරියයි එකක්ද දෙකක්ද? ඒ දෙක දෙකක්. ඇයි? හේතුව මේ ඉතිරිය ගැන කතා කරනකොට කලින් වෙලා තියෙන්නේ පළවෙනි දවස් කපුම එක විතරයි. මේ ඉතිරිය ගැන කතා කරනකොට පළවෙනි එකක් කපලා දෙවෙනි එකක් කපලා. එතකොට මේ ඉතිරියවත් දෙකක් ඈ. එකක් එහෙම නෙමෙයි. හරි. කියනවා කානුවේ මුළු දිගෙන් මේ තවත් මීටර 600ක දිගක් මුල් දින දෙක අවසාන වෙන විට කැපීමට ඉතිරි වී තිබුණි. කානුවේ මුළු දිග සොයන්න අන්න බඩුපත් වුණා. මං උඹලට කිව්වා මොකද්ද? පාක ගානක අහනකොට මුලින් අහන්න ඉතිරියක් එකතුවක් ඔය වගේ දෙයක්. ඊට පස්සේ මුළු එකේ ඉතිරියෙන් කියලා යම් කිසි භාගයක් තියලා මුළු එකෙන් වගේ අහන්න පුළුවන්. ප්‍රොබලයක් 3ට 4ට යනකොට අහනවා ප්‍රමාණාත්මකවත් ප්‍රශ්නයක්. හරි. පාක ගානේ ප්‍රමාණාත්මක ප්‍රශ්නේ අහනවා නම් මම මොකද්ද කිව්වේ? අනිවාර්යෙන් ප්‍රමාණයක් ගැන දත්තයක් දීලා තියෙන්න ඕනේ. හරි. ප්‍රමාණයක් ගැන ප්‍රශ්නයක් අහනවා නම් නේ. දැන් අහනවනේ ගානේ මේ කානුවේ මුළු ටික සොයන්න කියලා අහනවනේ. එහෙනම් ගානක ඉතින් භාග ගානේ ප්‍රමාණයක් ගැන ප්‍රශ්නයක් අහනවා නම් අනිවාර්යෙන් ප්‍රමාණයක් ගැන කොහේ හරි දත්තයක් දීලා තියෙන්න ඕනේ. ඊළඟ අපි ෂෝට් නෝට් එකේ කොහෙද දත්තේ තියෙන්නේ කියලා බලාගන්න. මෙතන ප්‍රමාණයක් ගැන නැහැ, ප්‍රමාණයක් ගැන නැහැ, ප්‍රමාණයක් ගැන නැහැ. නෑ මෙන්න මෙතන ආම්පත් වුණා. ප්‍රමාණයක් ගැන ප්‍රශ්නයක් අහනවා නම් ප්‍රමාණයක් ගැන දත්තයක් දෙන්න ඕනේ. ඒ ප්‍රමාණය පිළිබඳ දත්ත අපි හොයාගන්න ඕනේ කියලා මම කිව්වා. හරි. ප්‍රමාණයක් ගැන ප්‍රශ්නයක් අහනවා නම් අනිවාර්යෙන් ප්‍රමාණයක් ගැන දත්තයක් ගානදලේ දෙන්න ඕනේ. ඒ දෙන දත්ත අපි මොනවා කරන්න ඕනද? හොයාගන්න ඕනේ. මම හොයාගත්තා. මීටර කීයද? 600. කවුද මේ මීටර 600 කියන්නේ? මේ මීටර 600 කියලා කියන්නේ පළවෙනි දවසෙත් කපලා දෙවන දවසෙත් කපලා ඉතුරු ඉච්චරි. මම කිව්වා ප්‍රමාණාත්මක ප්‍රශ්නයක් අහනකොට ප්‍රමාණාත්මක දත්ත හොයාගත්තට විතරක් මදි. මොකද්ද? ඒ ප්‍රමාණාත්මක දත්තට අදාළ භාගේ මුළු එකෙන් කොච්චරද කියලා හොයාගන්නත් ඕන කියලා කිව්වා. හරි. ප්‍රමාණයක් ගැන ප්‍රශ්නයක් අහනකොට ප්‍රමාණාත්මක දත්ත මුලින්ම හොයාගන්න ඕනේ. ප්‍රමාණාත්මක දත්ත මොකද්ද කියලා හොයාගත්තට විතරක් බෑ. ඒ ප්‍රමාණාත්මක දත්තට අදාළ මොකද්ද? භාගය දැනගන්නත් ඕනේ. දැන් මාර කේස් එකනේ. ප්‍රමාණාත්මක දත්තේ දන්නවා 600 කියලා. හැබැයි භාගය දන්නවද? නෑ. එහෙනම් එහෙම දන්තු ගාන ඉස්සරට කන්ටිනියු කරන්න බෑ. එහෙනම් ප්‍රමාණාත්මක දත්තට අදාළ මොකද්ද? භාගය හොයාගන්න ඕනේ. ඒකට සිංගල ඕනේ. මොකක්ද ඕනේ? මේ ගාන කියන්නේ පළවෙනි දවසෙත් කපලා දෙවෙනි දවසෙත් කපලා ඉතුරු ටික මේ මීටර 600. එහෙනම් මොකක්ද කරන්න ඕනේ? භාගය හොයාගන්න. මෙන්න මේ සම්පූර්ණ එකෙන් පළවෙනි දවසේ කපපු ටිකයි දෙවෙනි දවසේ කපපු ටිකයි මේ දෙවෙනි දවසේ කපපු 15න් දෙක ඒ ටික මොනවා කරන්න ඕනද? අඩු කරන්න ඕනේ. මේ සම්පූර්ණ එකේ පළවෙනි එකයි දෙවෙනි එකයි අයින් කරන්න ඕනේ. එහෙනම් මුලින්ම කරන්නේ මොකද්ද? පළවෙනි එකේ දෙවෙනි එකේ කපපු මුළු ප්‍රමාණය හොයා ගන්නවා. එහෙනම් ඔය ලක්කන් 3 මම කෙටියෙන් දානවා. පළමු දවසේ දෙවන දවසේ කපපු ප්‍රමාණය. හරි. පළමු දවසේ කොච්චර කපුවද? 15න් 7ක්. පළමු දවසේ 15න් 7ක්. දෙවන දවසේ 15න් 2යි. ඉතිරියෙන් එහෙම දාන්නේ නැහැ. මුළු එකෙන් දාන්නේ 15න් 2යි. එහෙනම් මේ දවස් දෙකට හරය සමානයිනේ. එතකොට එනවා 7 එකතු කිරීම 2. මේ දවස් දෙකට කපලා 15න් කොච්චරද? 9ක්. හරි. ඊයේ ඒකේ කැත. අසික්කිතයි අසීලාචාරය කුචීතයි අපසන්නයි කැතයි හිරිකිතයි. හරි. 15න් 9ක් කපලා. එතකොට 3ෙන් බෙදුවාම 3යි. 3ෙන් බෙදුවාම 5. එහෙනම් මුළු කාණුවෙන් 5න් 3ක් පළවෙනි දවසේ දෙවෙනි දවසේ උඩ කපලා ඉවරයි. එහෙනම් මට ඉතිරි ටික හොයාගන්න මොකක්ද කරන්න ඕන? ඉතිරි ටික හොයාගන්න සම්පූර්ණයෙන් අඩු ගන්නවා. කපලා ඉවර වෙච්ච මොනවද? 5න් 3. එහෙනම් ඉතුරු වෙනවා කොච්චරද? 5න් 2. එහෙනම් ඉතුරු වෙලා තියෙනවා 5න් 2. ඔය 5න් 2 කියන එකේ තේරුම මොකද්ද ළමයි?
පහෙන් දෙකේ තේරුම මොකද්ද? සම්පූර්ණම කාණුව කෑලි 5කට සමානව වෙන් කළා නම් හරි සම්පූර්ණයෙන්ම කාණුව කෑලි 5කට වෙන් කළා නම් ඒකෙන් කෑලි 3ක තියෙනවා කොච්චරද? මීටර 600. පැහැදිලිනේ? ඔය පහෙන් දෙකේ තේරුම මොකද්ද? ඔය පහෙන් දෙකේ තේරුම තමයි සම්පූර්ණම කාණුව කෑලි 5කට සමානව වෙන් කළා නම් ඒකේ කෑලි 2ක තියෙනවා කොච්චරද? මීටර 600ක්. අපෙන් අහන්නේ මොකද්ද? කාණුවේ මුළු දිගනේ. එහෙනම් මේ දෙවෙනි බෝඩ් එක නරලා තියෙන්නේ. හරි. එහෙනම් කෑලි දෙකක මීටර් 600ක් තියෙනවා නම් ගාන්ට අනුව මෙයා ඒ කියන්නේ ඉතිරිය හොයාගත්තානේ. ඒ ඉතිරිය ඒ දෙක ආවේ මොකෙන්ද? කෑලි 5කට වෙන් කරලා. හරි. සම්පූර්ණයෙන් කෑලි 5කට වෙන් කරලා කෑලි දෙකක් තමයි ඉතිරිය කියන්නේ. ඒතර ඒ කෑලි දෙකේ 600ක් තිබ්බා. එහෙනම් මුළුටම කියන්නේ කෑලි කීයක්ද? 5ක්. එහෙනම් මොකද්ද කරන්න ඕනේ? එහෙනම් මොකද්ද කරන්න ඕනේ? දෙකක 600ක් තියෙනවා නම් කෑලි 5ක් කොච්චරද කියලා හොයාගන්න ඕනේ. එහෙනම් මොකද කරන්න ඕනේ? දෙකක 600 නම් එකක බලාගන්න 600 බෙදනවා කීයෙන්ද? දෙකෙන්. ඒ වගේ කෑලි කීයක්ද? 5ක්. හරි. එහෙනම් දෙකෙන් බෙදුවාම 1යි. දෙකෙන් බෙදුවාම 300යි. 300 ගුණ ගන්නවා 5න්. එහෙනම් එනවා 1500. මේ මොකද්ද ගන්න ඉඩම් කතාවද මොකද්ද? හරි. මීටර. මීටර 1500යි. හරි. ඊළඟට ආණුවේ ඉතිරි මීටර 600 කැපීමට මේසුන් 4 දිනකට දින 3ක් අවශ්‍ය වේ යැයි ස්තමේන්තු කර ඇත. එම දිග දින දෙකකදී කැපීමට වැඩිපුර මේසු කීයක් ඕනද කියලා අහනවා. මොකක්ද කියන්නේ? කාණුවේ ඉතුරු මීටර 600 කපන්න මිනිස්සු 4කට දින 3ක් යනවා. මොකක්ද කියන්නේ? ගාන කියනවා රුමිලක්කම් 4 කියනවා ඉතුරු ටික කපන්න මිනිස්සු 4කට දින 3ක් යනවලු. කලින් ගාන මම මේ ස්ත්‍රී එක සම්පූර්ණයෙන් පැහැදිලි කළා. ඒ කියන්නේ මිනිස්සු 4ක් දවස් 3ක් වැඩ කළොත් ඉතුරු ටික කපන්න මිදි යනවා. ඒ කියන්නේ කොච්චරද? මිනිස් දින යනවා. මිනිස්සු ගාන ගුණ කිරීම දවස් ගාන කොච්චරද? එහෙනම් මිනිස් දින 12ක වැඩ ප්‍රමාණයක්. හැබැයි ඔය වැඩේ කරන්න ඕනේ කියලා කිව්වා කාගෙන්ද? එම දිග දින දෙකකදී කැපීමට. දින දෙකකදී කපන්න ඕනේ. එතකොට දින දෙකකදී නෙමෙයි දින 100කදී නෙමෙයි දින 60කදී කැපුවත් කරන්න තියෙන වැඩ ප්‍රමාණය වෙනස් වෙනවද? පැහැදිලිද? එහෙනම් මෙයාගේ දින දෙකකදී කපන්න ඕනලු. එහෙනම් ඔය මිනිස් දින ගානම සමාන වෙනවා ආපහු කාටද? මිනිස්සු ගාන ගුණ කිරීම දින ගානට. මිනිස්සු ගාන ගුණ කිරීම දින ගානට සමාන වෙනවා. එහෙනම් මොකද්ද වෙන්නේ? ඇයි මිනිස්සු 100ක් කළත් මිනිස්සු දෙන්නෙක් කළත් මිනිස්සු 5ක් කළත් මිනිස්සු 6ක් කළත් දින 60ක් කළත් දින 100ක් කළත් දින 1000ක් කළත් කපන්න තියෙන ටික සමානයිනේ. ඒ කියන්නේ මිනිස් වැඩ ප්‍රමාණයත් මොකද වෙන්නේ? සමාන. ඒ කියන්නේ මිනිස්සු 4ක් දවස් 3ක් වැඩ කරන ප්‍රමාණයම තමයි මිනිස්සු 100ක් වැඩ කරත් කරන්න තියෙන්නේ. පැහැදිලිද? එහෙනම් මිනිස්සු 4ක් දින 3ක් වැඩ කළාම සම්පූර්ණයෙන්ම මිනිස් දින 12ක වැඩක් ආයි දවස් කීයකද කරන්න ඕන කියලා කියනවද? කීයකද? දින දෙකකදී. එහෙනම් මොකද්ද කරන්න ඕනේ? දින ගාන වෙනස් උනේ. එහෙනම් හැබැයි වැඩ ප්‍රමාණය වෙනස් වෙන්නේ නැහැ. දින ගාන වෙනස් වුණාට වැඩ ප්‍රමාණය වෙනස් වෙන්නේ නැහැ නේ. එහෙනම් සම්පූර්ණ වැඩ ප්‍රමාණය මිනිස් දින 12යි. මිනිස්සු ගාන දන්නේ නැහැ. ඒක දන්නේ නැහැ. ඒකනේ හොයන්න කියන්නේ. දින කීයද හැබැයි? දින තියෙන්නේ දෙකයි. එහෙනම් දෙපැත්තම බෙදනවා දෙකෙන් මෙයක් බෙදනවා දෙකෙන් මේකට මේක කැපෙනවා x සමානයි 6. ඒ කියන්නේ දවස් දෙකකදී කපන මිනිස්සු 6ක් ඕනේ. හැබැයි අහන්නේ අවශ්‍ය මිනිස්සු ප්‍රමාණය නෙමෙයි අහන්නේ වැඩිපුර මිනිසුන් කී දෙනෙක් අවශ්‍යද කියලා. එහෙනම් දැනට කීයක් ඉන්නවද? 4ක් ඉන්නවා. එහෙනම් වැඩිපුර අවශ්‍ය මිනිසුන් ප්‍රමාණය. හරි. වැඩිපුර අවශ්‍ය මිනිසුන් ප්‍රමාණය හොයාගන්න 6 අඩු ගන්නවා ඉන්න 4. එහෙනම් මිනිස්සු කීයද? 2යි. හරි. හරි. ඔන්න මේ රොමිලක එකේ ඉඳන් උත්තර ටික රක් ගාලා දාගන්න ඈ. හරි. හරි. මම ඊළඟ බෝඩ් එකට මාරු කරනවා. ඔයගොල්ලෝ වීඩියෝ පෝස්ට් කරලා දාගන්න. හොඳේ.
හරිනේ මේ හරිය මම මේක ඉරස් කරන ඕගොල්ලෝ වීඩියෝ පෝස්ට් කරලා තියාගන්න හොඳේ මට සිරි වෙන නිදිමතයි මොකද දන්නේ කරන්නේ හරි යන් ඊළඟාන කියන්නේ 19 වෙනි සාකච්ඡා කරේ නේ 2018 2018 සුපිරි ගාන 2018 විල්ලා සුපිරි ගාන සුපරි පරිහිතරින ගාන හරි 2018 ඔගාන 2018 කියන්නේ මං ඕලෙන් ලියපු අවුරුද්දේ මගේ ගාන කියන්න ලැජ්ජයි ගාන වැරදි මං හදුවා වැරදි ඇයි වැරදි කියලා මං කියන්නම් මං විතර නෙමෙයි 2018 අවුරුද්දේ සෑහෙන ප්‍රමාණයක් මේ ගාන වැරදි හේතුව මං කියන්නම් ඕගොල්ලෝ මේක වීඩියෝ එක පෝස්ට් කරලා හදන්නකෝ හරි ඕක දැන් මගේ ෆිසිකල් ක්ලාස් එක කට්ටිය නම් ඉතින් මේ දන්නවා හරිද මේ ඇයි මට වැරදුනේ කියලා මේ එදා මේ අසාමාන්‍ය ගණන් අස්සෙත් ඕක දාලා තිබිලා අපි සාකච්ඡා කළා 2018 ගාන හරි ඕගොල්ලෝ වීඩියෝ එක පෝස්ට් කරලා ගාන හදන්න හරි මේ ගාන 2018 කියන්නේ මම තෝරලා යන 2018 නේ ෆස්ට් පේපර් එකේ මට ලකුණු ඔක්කොම ෂුවර් මේ ගානේ හරියට මම දන්නේ නැති වැරදුනාට වැරදුනා ඒක ඔව් වැරදුනා කියන්නේ මේ මම හෝල් එකෙන් එළියට ආවට පස්සේ තමයි මට මීටරෝනේ මෙහෙම දෙයක් තිබ්බා කියලා දැන් මං කියන්නම් හරි කොච්චර කරා ඉගෙනුවත් මටත් වැරදුනා නේද මට මේ ඕල් ප්‍රශ්න පත්‍රේ ෆස්ට් පේපර් එකෙන් ලකුණු අඩුනා මේ ගානෙන් විතරයි ඉතුරු සියලු දේවල් හරි කියලා මම දන්නවා හරි මේ ගාන වැරදි හේතුව කියන්න අහගන්නෝ ඒක මම නෙමෙයි ඕගොල්ලන්ට මේ ගාන හදන් දුන්නත් දැන් ඕගොල්ලෝ සමහරව වරද්දලා ඇති බලා ගන්න හරි මොකද්ද කියන්නේ මෙන්න මේකයි කතාව හරිද මිනිසෙක් තමාසතු මුදලින් පහෙන් දෙකක් බිරිඳටද මොකද්ද කියන්නේ මිනිසෙක් තමාසතු මුදලින් පහෙන් දෙකක් බිරිඳටද ඉතිරි මුදල පුතුන් තුන්දෙනාට සමසේ වචනය අල්ලන්න මොකද්ද ඉතුරු මුදල පුතුන් දෙනාට සමසේ බෙදා දීමට අදහස් කළේය අදහස් කළාලු හරි බිරිඳට පහෙන් දෙකක් දීලා ඉතුරු මුදල පුතුන් දෙනාට බෙදා දීමට අදහස් කළේ හරි නමුත් එසේ බෙදා දීමට ප්‍රථම එම මුදලින් හයෙන් එකක් සහෝදරයන්ට දීමට සිදුවිය මොකක්ද කියන්නේ නමුත් එසේ බෙදා දීමට ප්‍රථම නමුත් එහෙම බෙදලා දෙන්න කලින් සහෝදරයාට එයාට දෙන්න වුණාලු හරිනේ ඉතුරු මුදල දීමට සිදුවිය ඉතිරි වූ මුදල මුලින් අදහස් කළ ආකාරයට බෙදා දෙන්නද මොකක්ද කියන්නේ බිරිඳට පහෙන් දෙකක් දෙන්න හිතන් හිටියලු ඊට පුතාට තුන් දෙනාට සමසේ බෙදා දීමට අදහස් කළාලු නමුත් එහෙම බෙදලා දෙන්න කලින් එම මුදලින් හයෙන් එකක් සහෝදරයට දෙන්න සිද්ධ වුණා සහෝදරයට බ්‍රෝට හයෙන් එකක් දෙන්න සිද්ධ වුණා ඊට පස්සේ ඉතුරු මුදල කලින් අදහස් කරන් හිටපු විදියට බෙදලා දැම්මලු ඔන්නම තමයි කියලා තියෙන්නේ බිරිඳට ලැබුණු මුදල මිනිසා ළඟ තිබූ මුළු මුදලින් කවර භාගයක්ද ඔතනත් ඇති දැන් පහෙන් දෙක කියලා දාපු කට්ටිය බිරිඳට ලැබුණු මුදල මිනිසා ළඟ තිබුණු මුළු මුදලින් කවර භාගයක්ද ඕගොල්ලෝ විතරක් නෙමෙයි මම දැම්මෙත් පහෙන් දෙක කියලා තමයි ඇයි විභාග මානසිකත්වයේත් එකේ ගාන කියනකොට ඒක පත්තු වෙන්නේ නැහැ පස්ස කල්පනා කරනකොට තමයි පත්තු ඒ කියන්නේ මොකද්ද මේ අහගන්න ඕක කියලා දෙන ෂෝට් නෝට් එක ගහමුකෝ අපි මෙයා ගාව සම්පූර්ණ මුදලක් තිබ්බා සම්පූර්ණ මුදලක් තිබ්බයි මුදල එකයි මෙයා බිරිඳට ඒකෙන් පහෙන් එකක් දෙන්න අදහස් කළා පහෙන් එකක් බිරිඳට දෙන්න අදහස් කළා හරිද බිරිඳට දීලා ඉතුරු ටික කියන්නේ ඉතිරිය තියෙනවානේ ඉතිරි ටික සමාන පුතුන් තුන්නාට බෙදන්න අදහස් කළා හරිද නමුත් එසේ බෙදා දීමට ප්‍රථම මේ වයර් එක හරි මොකද්ද මිනිසෙක් තමා සතු මුදලෙන් පහෙන් දෙකක් බිරිඳටද ඉතිරි මුදල පුතුන් දෙනාට සමසේ බෙදා දීමට අදහස් කළේය පහෙන් එකක් බිරිඳට ඉතිරි මුදල පුතුන් දෙනාට සමානව බෙදන්න අදහස් කළා හරි නමුත් එසේ බෙදා දීමට ප්‍රථම එම මුදලින් හයෙන් එකක් සහෝදරයන්ට දීමට සිදුවිය එහෙනම් ළමයි ඒ වෙලාවේ තියෙන විභාග මානසිකත්වයක මේ මානසිකත්වයත් එක්ක ළමයි ගොඩනෙක් හිතන්නේ නමුත් එසේ බෙදා දීමට ප්‍රථම සහෝදරයාට හයෙන් එකක් දුන්නා කියලා කිව්වහම ගොඩක් කට්ටිය හිතන්නේ බිරිඳට දීලා ළමයින්ට දෙන්න කලින් සහෝදරයට දුන්නා කියලා. ඒ තර්කේ වැරදි. හරි? ගොඩක් කට්ටිය මේ බෙදා දීමට අදහස් කළේ
නමුත් එසේ බෙදා දීමට ප්‍රථම එම මුදලින් 6න් එකක් සහෝදරයාට දීමට සිදුවිය කියලා කිව්වහම ගොඩක් කට්ටිය හිතන්නේ බිරිඳට 5න් දෙකක් දීලා ළමයි 3 දෙනාට බෙදන්න කලින් සහෝදරයාට දුන්නා කියලා. නෑ. එහෙම නෙමෙයි. ඇයි එහෙනම් එහෙම නෙමෙයි වෙන්නේ? ළමයි මං හැමදාම කියවනේ ගණන් වලට ගණන් විතරක් බෑ. මොනවද? සිංහලක් පුළුවන් වෙන්න ඕනේ. මගේ සිංහල අවුල්. ඇයි? අකුරු නෙමෙයි ගැතයි. මේ පේනවද මෙන්න මෙහෙම එකක්. කොහොම එකක්ද? මෙන්න මෙතන නැවතීමේ තිතක් පේනවද? නැවතීමේ තිතක් තියෙනවා. දැන් හරිනේ. දැන් පඩුපත් වෙනවනේ ටික ටික. හරි? නැවතීමේ තිතක් තියෙනවා. ළමයි මෙතන නැවතීමේ තිත තියලා තියෙන්නේ මේ සම්පූර්ණ වාක්‍යෙම ඉවර කරලා. තේරුණාද මේ මිනිසෙක් තමා සතු මුදලකින් 5න් දෙකක් බිරිඳටද ඉතිරි මුදල පුතුන් 3 දෙනාට සමසේ බෙදා දීමට අදහස් කළේය කියලා තිබ්බා. නමුත් එසේ බෙදා දීමට ප්‍රථම. එහෙනම් ඔළුවට පත්තු වෙන්න ඕනේ. මොකද්ද? මොකද්ද? මේ නමුත් එසේ බෙදා දීමට ප්‍රථම කියලා කිව්වාම පත්තු වෙන්න ඕනේ. බිරිඳටත් දෙන්න කලින් තමා කාටද? සහෝදරයාට දුන්නේ කියලා. ඇයි ඒ? හේතුව මෙතරයි නැවතීමේ තිත තියෙන්නේ මේ වෙන කොහෙවත් නැවතීමේ තිත නැහැ. මේ බැලුවාක කියන බිරිඳට බිරිඳට දුන්නේ නැත්නම් කියනවා මේ මේසෙක් තමා සතු මුදලෙන් 5න් දෙකක් බිරිඳට දුන්නේය. ඉතිරි මුදල පුතුන් දෙනාට සමසේ බෙදා දීමට අදහස් කළේය. දැන් මෙතන නැවතීමේ තිතක් තියලා අදහස් කළේය. නමුත් එසේ බෙදා දීමට ප්‍රථම 6න් එකක් සහෝදරයාට දීමට සිදුවා. මෙතනින් නැවතීමේ තිතක් තියලා නමුත් එසේ බෙදා දීමට ප්‍රථම කිව්වනම් බිරිඳට 5න් දෙකක් දීලා ඊට පස්සේ පුතුන්ට දෙන්න කලින් තමයි සහෝදරයාට දීලා තියෙන්නේ. හැබැයි ප්‍රශ්නේ ඒක නෙමෙයිනේ. ප්‍රශ්නේ මොකද්ද? ප්‍රශ්නේ තමයි කේස් එක තමයි ඔය කියන ටිකක් මෙතන නැහැ. ඉතින් තියෙන්නේ මෙතන. පේනවනේ මේ ඕන zoom කරලා පෙන්නන්න බෑ. ඕන්නේ. zoom කරලා පෙන්නන්න තිබ්බා. ඕන්නේ නැහැ. මේ නැවතීමේදී තියෙන්නේ මෙතන. හරි. පේනවනේ. ඕන ආයෙ රවුම් කරලා පෙන්නන්න මේ. හරි. ඔයදී මේ නැවතීමේදී තියෙන්නේ මෙතන. නැවතීමේ තිත මෙතන කියලා කියන්නේ මේ වාක්‍යම අවසන් කරලා තිත දැන් මෙතනින් තිබ්බනම් නමුත් එසේ බෙදා දීමට ප්‍රථම කියලා කියන එකේ තේරුම තමයි පිළිදර දෙන්නත් කලින් පුතු තුන් දෙනාට දෙන්න කලින් මුලින්ම දීලා තියෙන කාටද? සහෝදරයට. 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 එහෙනම් මේ ෂෝට් නෝට් එක වැරදි. එහෙනම් මොකද්ද වෙන්න ඕන? වෙන්න ඕන දේ තමයි මොකද්ද? ඔය ඔක්කොටම කලින් සහෝදරයාට 6න් එකක් දෙන්න වෙනවා. එහෙනම් ආයි ෂෝට් නෝට් එක මම ගන්නවා කොහොමද? මෙන්න තියෙන ඔය කියන සම්පූර්ණ මුදල. මිනිසාගේ සම්පූර්ණ මුදල. ඔය මුදලින් සහෝදරයාට මම දානවා බ්‍රෝට කියලා. බ්‍රෝට දුන්නා සම්පූර්ණ මුදලින් කොච්චරද? 6න් එකක්. හරි. එහෙම දුන්නට පස්සේ මේ ඉතුරු වූ මුදල මුලින් අදහස් කළ ආකාරයට බෙදා දෙන්නද? ඉතුරු වෙච්ච එක තමයි මුලින් අදහස් කළ විදියට බෙදලා දුන්නේ. එහෙනම් මුලින් අදහස් කළේ මේ මිනිසෙක් තමා සතු මුදලේ 5න් දෙකක් පිළිඳට. එතකොට 5න් දෙකක් ගියේ දැන් මුළු එකෙන්ද? මේ ගාන උඩ තියෙන විදිහට මුළු එකෙන් ගිහින් තියෙන්නේ. ඉතිරියක් මුක් කියලා නෑ. හැබැයි අන්තිමට කියනවා ඉතිරි වූ මුදල මුලින් අදහස් කළ ආකාරයට. එහෙනම් දැන් පිළිඳට හම්බෙන්නේ සහෝදරයාට දීලා මොකෙන්ද? ඉතිරියෙන්. හරි. එහෙනම් බිරිඳට දෙන්නෙත් මෙන්න ඉන්නවා බිරිඳ. හරිද? බිරිඳට දෙන්නේ මොකෙන්ද? ඉතිරියෙන් 5න් කොච්චරද? දෙකක්. හරි. හරි. මේ ඉතිරි වූ මුදල මුලින් අදහස් කළ ආකාරයට බෙදා දෙන්නද? එහෙනම් ඉතිරියෙන් 5න් දෙකක් තමයි කාටද? බිරිඳට යන්නේ. එතකොට මං කිව්වනේ දැන් ඉතිරිය කියලා යම් කිසි කොටුවක් ඇරුණොත් ඊට කලින් අර ගන්න ඕනේ මොකද්ද? ඉතිරිය කියලා කොටුවක්. ඉතිරි කියලා කොටුවක් අර ගන්න ඕනේ නැත්තම් ගාන උඹට හරිනවා. හොඳේ. හරි. එහෙනම් sorry. හරි. එතකොට ප්‍රෝට 6න් එකක් දුන්නා යම් කිසි ඉතිරියක් ආවා ඊට පස්සේ බිරිඳට දුන්නා. ඊට පස්සේ මුලින් අදහස් කළ පරිදි බෙදා දෙනවා කොහොම පුතු තුන් දෙනාට බෙදෙන්න බෑනේ. එහෙනම් බිරිඳටත් දුන්නාට පස්සේ ආපහු වෙනවා මොකද්ද? ඉතිරියක්. ඇයි? මුළු මුදලක් තිබ්බා සහෝදරයාට දුන්නා ඉතිරියෙන් 5න් දෙකක් බිරිඳට දුන්නා. ඒ දෙන්න කලින් එන ඉතිරිය කොටුවක් අරගත්තා. එතකොට මෙතන තව ඉතිරියක් එනවා. එක ඉතිරියක් එනවා. ඊට පස්සේ සහෝදරයාට දීලා බිරිඳට දීලා ඉතුරු ටික මේ කියනවනේ මේ. මෙතන කියනවනේ. ඉතුරු මේ බිරිඳට දුන්නට පස්සේ ඉතුරු වෙච්ච මුදල පුතු තුන් දෙනාට බෙදුවා. බිරිඳට දුන්නට පස්සේ ඉතුරු වෙච්ච එක පුතු තුන් දෙනාට බෙදුවා නම් එහෙනම් මෙතනත් ආපහු වෙන්න ඕනේ මොකද්ද? ඉතිරියක්. ඔන්න ඔය ඉතිරිය සමානව පුතු තුන් දෙනාට බෙදෙන්න ඕනේ. එතකොට මම මෙයා ගත්තොත් පූ 1 මෙයා පූ 2
මෙයා පූ 3. එතකොට එක ළමයට හම්බෙන්නේ කොච්චරක්ද? එක ළමයට හම්බෙන්නේ ඉතිරියෙන් හරි ඉතිරියෙන් කොච්චරක්ද? 3න් එකක්. ඇයි පුතු 3 අතර සමාන බෙදුවනේ. පුතු 3 අතර සමාන බෙදුවා කියලා කියන්නේ එකේට මේ ඉතිරිය ආවා. ඒ ඉතිරියෙන් 3න් එකක් තමයි හැම පුතෙට හම්බෙන්නේ. මේ ඉතිරියෙන් 3න් එකක්. මේ ඉතිරිය මම කියන්නේ හරි. මේක ඉතිරියෙන් 3න් එකක්. පුතු 3 දෙනාටම හම්බෙන්නේ ඉතිරියෙන් 3න් එක 3න් එක. හරි. ඒ 3 දෙනා සමානව බෙදන්න. සමාන බෙදුවම 3න් එක 3න් එක යන්න ඕන. හරි. හරි. දාමු දැන්. පිරිතර ලැබුණු මුදල මිනිසා ළඟ මුලින් තිබූ මුදලෙන් කවර භාගයක්? පිරිතර ලැබුණු මුදල මිනිසා ළඟ මුලින් තිබූ මුදලෙන් කවර භාගයක්? එතකොට දැන් අදහස් කරන් හිටියේ පිරිතර මුළු එකෙන් පහෙන් දෙකක් දෙන්න තමයි. ඒකට එහෙම දෙන්න පුළුවන් වුණාද? නෑ. එයාට දෙන්න වෙන්නේ ඉතිරියෙන්. එහෙනම් ඉතිරියෙන් කියලා යම් කිසි භාගයක් දීලා එයාව මුළු එකෙන් ඇහුවොත් මේ මුලින් තිබූ මුදලෙන් කියන්නේ ඉතින් මුළු එකනේ. හරි. එතකොට ඉතිරියෙන් කියලා යම් කිසි භාගයක් දීලා මේ ඉතිරියෙන් පහෙන් දෙකක් තියෙන්නේ. ඉතිරියෙන් කියලා යම් කිසි භාගයක් දීලා එයාව මුළු එකෙන් ඇහුවොත් ඒ වෙනකොට වෙලා තියෙන ඔක්කොම දේවල් ටික අයින් කරලා ඉතිරිය හොයාගෙන ඒ ඉතිරිය අදාළ භාගෙ මොනවා කරනවද? ಗುಣ කරනවා. අපේ තියරි එක ඒක. මොකද්ද? ඉතිරියෙන් කියලා යම් කිසි භාගයක් දීලා එයාව අපිට මුළු එකෙන් හොයාගන්න ඕනේ වුණොත් ඒ වෙනකොට වෙලා තියෙන ඔක්කොම ටික මුළු එකෙන් අයින් කරලා ඉතිරිය හොයාගෙන ඒ ඉතිරිය අදාළ භාගෙ මොනවා කරනවද? ಗುಣ කරනවා. එහෙනම් මම මුලින්ම හොයනවා ඉතිරිය. මොකක්ද ඉතිරිය? සම්පූර්ණ එකෙන් අඩු ගන්නවා සහෝදරයට දුන්න 6න් 1. එතකොට ඉතුරු වෙනවා කොච්චරද? 6න් 5ක්. මේවා එන විදිහ ඔක්කොම දැන් පැහැදිලි කළා. එහෙනම් ඉතිරිය තියෙනවා 6න් 5ක. ඒ කියන්නේ මේ සුළු කිරීම මුලදී කතා කළා සෑහෙන ඔක්කොම ටික ඈ. ට්‍රික්ස් ඒවත් කියලා දුන්නා. එහෙනම් බිරින්දර දුන්නක මුළු එකෙන් අහන්නේ. එහෙනම් බිරින්දර දුන්නක මුළු එකෙන් හොයාගන්න මොකද්ද කරන්නේ? බිරින්දට දුන් කොටස මුළු එකෙන් හොයාගන්න ඉතිරිය හොයාගත්ත 6න් 5යි. ඔය ඉතිරිය ගුණ කරනවා අදාළ භාගේ. කවුද? සෝරි. 5න් 1 නෙමෙයි 5න් 2. 5න් බෙදුවාම එකයි 5න් බෙදුවාම එකයි 2න් බෙදුවාම එකයි 2න් බෙදුවාම 3. එහෙනම් බිරිඳට හම්බුනේ මුළු මුදලින් කොච්චරද? 3න් එකක්. බිරිඳට හම්බුනේ මුළු මුදලින් 3න් එකක්. හරි. next. සහෝදරයාට බිරිඳට දීමෙන් පසු ඔහු ළඟ ඉතිරි වූ මුදල මුළු මුදලින් කවර භාගයක්ද? මුලින් තිබු මුදලින් කියන්නේ මුළු මුදලින්. සහෝදරයට බිරිඳට දුන්නට පස්සේ ඉතුරු වෙච්ච ටික අහනවා. එහෙනම් ඒක ඒ කියන්නේ මොකද්ද මේ? මෙන්න මේ ඉතිරි ඔය අහන්නේ. හරි. සහෝදරයටත් දීලා බිරිඳටත් දීලා ඉතුරු වෙච්ච ටික අහනවා. එහෙනම් මොකද්ද මුලින්ම කරන්න ඕනේ? මොකද්ද මුලින්ම කරන්න ඕනේ? සහෝදරයටයි බිරිඳටයි දුන්න ටික එකතුව ගන්න ඕනේ. එහෙනම් බ්‍රෝට දුන්න ටිකයි වයිෆ්ට බිරිඳට දුන්න ටිකේ එකතු හොයා ගන්නවා. එහෙනම් කොහොමද හොයන්නේ? සහෝදරයාට දුන්න 6න් එකක්. දැන් ටිකට කලින් හොයාගත්තා බිරිඳට දුන්න මුළු මුදලින් කොච්චරද? 3න් එකක්. දෙන්න පොදු හරය 6. 6 වෙන්නේ එකෙන් ගුණ වෙලා උඩක් ගුණ ගන්න එක එක්වර 1 1යි. 3 6 වෙන්නේ දෙකෙන් ගුණ වෙලා උඩක් ගුණ ගන්නවා දෙක එක්වරක් 2 2යි. එහෙනම් එනවා 6න් 3යි. 3ෙන් බෙදුවාම 1යි 3ෙන් බෙදුවාම 2යි සරල කළා 2න් 1යි. එහෙනම් මේ දෙන්නටම තියලා තියෙන කොච්චරද? 2න් එකක් මුළු මුදලෙන් 2න් එකක්. ඊට පස්සේ අහන්නේ ඉතිරි කොටස. ඉතිරි කොටස සමානයි මුළු එකෙන් අඩු කරනවා 2න් එකක්. එහෙනම් මෙයා ගාව ඉතුරුනවා කොච්චරද? 2න් එකක්. හරි. එහෙනම් සහෝදරයටයි බිරිඳටයි දුන්නාට පස්සේ 2න් එකක් ඉතුරුනා. ඒ 2න් එක තමයි සම්පූර්ණයෙන් කාටද? පුතුන්ට බෙද බෙද ගියේ. හරි. හරි. ඊළඟ ප්‍රොබලම් එක මොකක්ද අහන්නේ? පුතෙකුට ලැබුණු මුදල් ප්‍රමාණය පුතෙක්ට ලැබුණු මුදල් ප්‍රමාණය කලින් ලැබීමට තිබූ මුදලට වඩා රුපියල් 40000කින් අඩු විය. මිනිසා ළඟ තිබූ මුළු මුදල සොයන්න කොහොමද ගාන කරකවලා දීලා තියෙන දිවිල්ල මේක හදන්න දුන්න ගාන නෙවෙයි බා. හරි. මොකක්ද කියන්නේ මේ? පුතෙකුට ලැබුණු මුදල් ප්‍රමාණය පුතෙක්ට දැන් ලැබිච්ච මුදල් ප්‍රමාණය කලින් ලැබීමට තිබූ මුදල් ප්‍රමාණයට වඩා 40000කින් අඩු විය. එහෙනම් පත්තු වෙන්න ඕනේ ප්‍රමාණාත්මක දත්තයක් දීලා දෙනවා 40000. හරි. මිනිසා ළඟ තිබූ මුලින් තිබූ මුදල සොයන්නලු. එහෙනම් මොකද්ද කරන්න ඕනේ? එහෙනම් ප්‍රමාණයක් ගැන ප්‍රශ්නයක් අහලා මේ මිනිසා ළඟ මුලින් තිබූ මුදල සොයන්න මම මේ කතාවට ෂෝට් නෝට් එකක් ගන්නවා වෙනම පිටුවක් කරා. මොකද්ද කියන්නේ? ප්‍රමාණාත්මක දත්තයක් තියෙනවා 40000 කියලා. හැබැයි 40000 කියන්නේ කවුද කින්ද මන්ද මට පැහැදිලි නෑ තාම.
හරිද? ගාන කියමු. මොකද්ද? පුතෙකුට ලැබුණු මුදල් ප්‍රමාණය පුතෙක්ට ලැබුණු මුදල් ප්‍රමාණය ඔව් කලින් ලැබීමට තිබූ මුදල් ප්‍රමාණයට වඩා 40000ක් අඩුයි. පුතෙක්ට දැන් හම්බෙච්ච ප්‍රමාණය කලින් හම්බෙන්න තිබ්බට වඩා 40000කින් අඩු විය. හරි. මිනිසා ළඟ තිබූ මුල් ඒ කියන්නේ මිනිසා ළඟ මුලින් තිබූ මුදල සොයන්න. මුලින් තිබූ මුදල කියන්නේ බෙදන්න කලින් තිබූ මුදල. ප්‍රමාණයක් ගැන අහනවා නම් ප්‍රමාණයක් ගැන දත්තයක් දීලා තියෙන්න ඕනේ. ප්‍රමාණයක් ගැන අහලා තියෙන මුලින් තිබූ මුදල අහනවා කියන්නේ ප්‍රමාණයක් ගැන. ප්‍රමාණාත්මක ප්‍රශ්නයක්. ප්‍රමාණාත්මක ප්‍රශ්නයක් අහනවා නම් අපේ නීති රඳු කතාවට අනුව අනිවාර්යෙන් ප්‍රමාණයක් ගැන මොකද්ද? දත්තයක් දීලා තියෙන්න ඕනේ. එහෙනම් කෝ ප්‍රමාණයක් පිළිබඳ දත්තේ මේ තියෙන්නේ 40000. හැබැයි ප්‍රමාණයක් පිළිබඳ දත්තයක් විතරක් දීලා තිබ්බට බෑ. මොකද්ද? ඒ ප්‍රමාණයට අදාළ භාගය දැනගන්නත් ඕනේ. එහෙම නැත්නම් ගාන ඉස්සර කන්ටිනියු කරන් යන්න බෑ. මං කියවනේ ප්‍රමාණාත්මක දත්තේ හොයාගන්න ඕනේ. ප්‍රමාණාත්මක දත්ත හොයාගත්තට මදි. ඒ ප්‍රමාණාත්මක දත්තේ මොකද්ද කියලා එයාට අදාළ මොකද්ද? භාග හොයාගන්නත් ඕනේ. එතකොට ඊටගේ භාගය දන්නේ නැහැ. භාග හොයන්න වෙනවා. භාග හොයන්න විරස්ම කතාවක් තියෙන්නේ. මේ පුතේකට දැන් ලැබුණු මුදල් ප්‍රමාණය කලින් ලැබීමට තිබූ මුදල වඩා 40000කින් අඩුයි. දැන් කලින් නම් අරගේ ලීටර් 6ක් තිබ්බා, මේක ලීටර් 5ක් තිබ්බා, අරගේ රුපියල් 100ක් තිබ්බා. එහෙම භාග දාන ප්‍රමාණය ඩිරෙක්ට් දුන්නා. මේක ඩිරෙක්ට් දුන්නේ නැහැ. මේක කෙලින්ම ඩිරෙක්ට් දීලා නැහැ. 40000 දීලා. හැබැයි 40000 කියන්නේ කවුද? වැල්වට ආරමක්. ඒ කියන්නේ පුතේකට ලැබුණු මුදල් ප්‍රමාණය කලින් ලැබීමට තිබූ මුදල් ප්‍රමාණයට වඩා 40000ක් අඩුයි. එහෙනම් මේ මොකද්ද කියන්නේ? දැන් හම්බෙච්ච මුදල් ප්‍රමාණය කලින් හම්බෙන්න තිබ්බට 40000ක් අඩුයි. පැහැදිලිද? එතකොට මේ දැන් හම්බෙච්ච මුදල් 40000යි කලින් හම්බෙච්ච මුදල් 40000යි එහෙම ගන්න නෙමෙයි මේ කියන්නේ. මොකද්ද මේ කියන්නේ? දැන් හම්බෙච්ච මුදල කලින් හම්බෙන්න තිබ්බ එකට වඩා 40000ක් අඩුයි කියන්නේ මේ 40000 කියන්නේ කලින් මුදල් ඒ විදියට ලැබුණා නම් ඒකෙයි දැන් හම්බෙච්ච මුදලේ මොකක්ද වෙනස? පැහැදිලිනේ? මේ 40000 කියන්නේ මේ ගාණ කියනවා නෙමෙයි. පුතේකට ලැබුණු මුදල් ප්‍රමාණය කලින් ලැබීමට තිබූ මුදල් ප්‍රමාණයට වඩා 40000කින් අඩු වුණා. දැන් හම්බෙච්ච ප්‍රමාණය කලින් හම්බෙන්න තිබ්බට 40000ක් අඩුයි. එහෙනම් ඔය තියෙන්නේ කලින් හම්බෙන්න තිබ්බ ප්‍රමාණය දැන් තිබ්බ ප්‍රමාණය මොකක්ද වෙනස? එහෙනම් මේ භාග හොයාගන්න මොකද්ද කරන්න ඕන? කලින් භාගේ හොයාගෙන දැන් භාගේ හොයාගෙන කලින් භාගේ දැන් භාගෙන් මොනවා කරන්න ඕනද? අඩු කරන්න ඕනේ. එකම අඩු කළාම එන භාගය තමයි මොකක්ද? 40000 කියන්නේ. දැන් මොකද්ද කරන්නේ? දැන් හොයන්න පුළුවන්. දැන් භාගේ හොයන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. කොහොමද? මේ දැන් භාග හොයන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. කොහොමද හොයන්නේ මේ? දැන් බෙදුවේ මෙහෙමනේ. හරි. දැන් බෙදුවේ කොහොමද? මුළු මුදල තිබ්බා. ඒකෙන් සහෝදරට 6න් එකක් දුන්නා. ඒකෙන් 6න් 5ක් ඉතුරුණා. ඊට පස්සේ බිරින්දට 5න් දෙකක් දුන්නා ඉතිරියෙන්. ඒ කියන්නේ මුළු එකෙන් 3න් එකක්. ඊට පස්සේ සහෝදරයටයි බිරින්දරයි දෙන්නටම දීලා තියෙනවා 2න් එකක්. ඊට පස්සේ 2න් එකක් ඉතුරුණා. ඒ 2න් එකෙන් පුතෙක්ට හම්බුනේ කීයද? 3න් එකයි. 2න් එකෙන් 3න් එකක්. ඉතින් මේ පුතෙක්ට හම්බෙලා තියෙන ඉතිරියෙන් 3න් එකක්. ඉතිරියෙන් 3න් එකක්. එහෙනම් ඉතිරි හොයාගත්ත කීයද? 2න් එකයි. 2න් එකෙන් 3න් එකක්. එහෙනම් පුතෙක්ට දැන් ලැබුණු භාගය. හරි. පුතෙක්ට දැන් ලැබුණු භාගය නම් හොයන්න පුළුවන්. දැන් ලැබුණු භාගය. හරි. දැන් ලැබුණු භාගය මුළු එකෙන් හොයන්න පුළුවන්. ඉතිරිය තිබ්බේ 2න් එකයි මේ. ඉතිරිය තිබ්බේ මේ ඉතිරිය තිබ්බේ 2න් එකයි. හරි. ඒ 2න් එකෙන් 3න් එකක්. එහෙනම් 2න් එකෙන් 3න් එකක්. එහෙනම් ඉන් කියන්නේ ගුණ කිරීම 2න් 1 ගුණ කිරීම 3න් 1 ඉන් කියන්නේ ගුණ කිරීම. උඩ උඩින් ගුණ වෙනවා යට යටින් ගුණ වෙනවා. උඩට කැපෙන්නේ නැහැ. එහෙනම් 6න් එකයි. එහෙනම් පුතෙක්ට දැන් හම්බුනේ මුළු මුදලින් කොච්චරක්ද? 6න් එකක්. එහෙනම් මේ ෂෝට් නෝට් එකට මම දා ගන්නවා 6න් එකයි. 6න් එකයි ඈ 6න් එකයි. හරි. දැන් පුතෙක්ට කලින් හම්බෙච්ච භාගය දන්නවද? නෑ. එහෙනම් මොකක්ද කරන්න ඕනේ? ආයෙ අලුතෙන් ෂෝට් නෝට් එකක් ගහන්න සිද්ධ වෙනවා මේ. කලින් ලැබීමට තිබූ මුදලනේ. ඒතකොට කලින් ලැබීමට තිබූ මුදලේ ඔය කියන සහෝදරයෙක් හිටියද? ඔය කියන සහෝදරයෙක් හිටියද? නෑනේ. ඔය කියන සහෝදරයා පැත්ත බලන්න හිටියේ නෑ. ඌ පන්නන්න ඕනේ. එහෙනම් මොකද්ද? එහෙනම් පුතෙක්ට කලින් හම්බෙන්න තිබ්බේ ඉරින්දට 5න් දෙකක් දීලා ඉතිරියෙන් කොච්චරද? 3න් එකක් තමයි පුතෙක්ට හම්බෙන්නේ තිබ්බේ. එහෙනම් ආයෙ මම ෂෝට් නෝට් එක ගහනවා. ආයෙ ෂෝට් නෝට් එක ගහනවා කලින් එක හොයන්න. මොකද්ද? කලින් එක මෙන්න තියෙන සම්පූර්ණ මුදල. හරිද? මේ මුදලින් බිරින්දට දෙනවා කොච්චරද? 5න් 2. ගාන තියනවනේ. ඕගොල්ලෝ පාස් පේපර්ස් පුත පෙරලා ගන්න.
පාස් වේවස් වල එල්ලගෙන මම මේ කියන ටික බලන්න. හරි. බින්දර දෙනවා පහෙන් දෙක. ඒ දුන්නට පස්සේ ඉතිරියක් එනවනේ. ඉතිරියක් එනවනේ. ඔය ඉතිරිය තමා සමානව කොහොමද? පුත්තු තුන්දාට බෙදුවේ පූ 1 පූ 2 පූ 3. එතකොට ඔයෙන් මම එක පුතෙක් ගත්තොත් අපි පූ 1 ගම්මුකෝ නෑ පූ 2 ගම්මුකෝ. පූ 2ට හම්බෙන්නේ මොකෙන්ද? ඉතිරියෙන් 3න් එක. එක පුතෙක්ට හම්බෙන්නේ ඉතිරියෙන් 3න් එකක්. හරි. එහෙනම් මොකද ගන්න තියෙන්නේ? ඉතිරිය හොයාගෙන 3න් එකයිනේ. අදාළ බයෙන් ගුණ කරනවා. පුතු 3 දෙනයි 3 සමානව බෙදුවා එකට හම්බෙන්නේ එකයි. එහෙනම් මොකද කරන්න ඕනේ? ඉතිරිය හොයාගෙන 3න් එකෙන් ගුණ කරන්න. මොකද්ද? ඉතිරියෙන් කියලා යම් කිසි භාගයක් දැන් පුතාගේ භාගනේ හොයාගන්න පුතාගේ කලින් භාගය හොයාගන්න ඕනේ. ඇයි? පුතාගේ කලින් භාගයෙන් දැන් භාගය අඩු කරන්න පුතාගේ කලින් භාගය හොයාගන්න ඕනේ. එහෙනම් පුතාගේ කලින් භාගය හොයාගන්න මොකද්ද කරන්න ඕනේ? ඉතිරියෙන් 3න් එක ගන්නම් 5න් 2 අයින් කළා ඉතිරිය හොයාගෙන ඒ ඉතිරිය අදාළ භාගයෙන් මොනවා ගන්නවද? ගුණ කරනවා. ඉතිරියෙන් කියලා යම් කිසි භාගයක් දීලා තිබ්බොත් එයා මුළු එකෙන් හොයාගන්න ඉතිරිය අරගෙන ඉතිරිය අදාළ භාගයෙන් ගුණ කරනවා. එහෙනම් බිරිඳට දුන් පසු ඉතිරිය මං හොයනවා. බිරිඳට දුන් පසු ඉතිරිය බෝඩ් එක මදි. තාම වයිට් බෝඩ් එක ගැහුවේ නෑනේ ගහන්න ඉක්මනට. සම්පූර්ණ මුදලෙන් අඩු කරනවා කොච්චරද? 5න් 2ක්. එහෙනම් බිරිඳට දුන්නාම ඉතුරුනා කොච්චරද? 5න් 3ක්. එහෙනම් පුතාට නැත්තම් පුතෙක්ගේ කලින් භාගය හොයාගන්න පුළුවන්. කලින් භාගය කොහොමද හොයාගන්නේ? පුතෙක්ගේ කලින් භාගය කොහොමද හොයාගන්නේ? පුතෙක්ගේ කලින් භාගය කොහොමද හොයාගන්නේ? මේ ඉතිරියෙන් 3න් එකක්. ඉතිරිය හොයාගත්තට 5න් 3 කියලා. එහෙනම් ඉතිරිය 5න් 3 ගුණ කරන අදාළ භාගයෙන් කවුද? 3න් 1. 3න් බෙදුවාම එකයි 3න් බෙදුවාම එකයි. එහෙනම් පුතෙක්ට කලින් හම්බෙන්න තිබ්බා සම්පූර්ණ මුදලෙන් කොච්චරද? 5න් එකක්. පුතෙක්ට කලින් හම්බෙන්න තිබ්බා සම්පූර්ණ මුදලින් 5න් එකක්. එහෙනම් ඔය දෙන්නක වෙනස තමයි මොකක්ද? 40000 කියන්නේ. බෝඩ් එකට පස්සේ මම තව පිටුවක් ගන්නවා. හරි. එහෙනම් වෙනස 40000ට දාලා වෙනස සමානයි මොකද්ද? 40000ට දාලා වෙනස සමානයි මොකද්ද? මේ කලින් හම්බෙන්න තිබ්බ මුළු මුදලෙන් 5න් එක දැන් හම්බෙන්න තිබ්බ මේ දැන් හම්බුනේ මුදලෙන් කීයද? 6න් 1යි. හරි. එහෙනම් මොකද්ද කරන්න ඕන? කොහොමද හදලා ඉවරෙන්නේ? හරි. මේ කලින් හම්බෙන්න තිබ්බ මුළු මුදලෙන් 5න් එකක් දැන් හම්බුනේ කීයද? 6න් 1යි. එහෙනම් මොකද්ද කරන්න ඕන? එහෙනම් කරන් තියෙන දේ තමයි කලින් හම්බෙන්න තිබ්බ 5න් එකෙන් දැන් හම්බෙච්ච 6න් එක මොනවා ගන්නවද? අඩු ගන්නවා. දෙන්න පොදු හරය 30. 5 30 වෙන්නේ 6න් ගුණ වෙලා උඩක් ගුණ ගන්නවා 6 එක්වරක් 6 6යි. 6 30 වෙන්නේ 5න් ගුණ වෙලා උඩක් ගුණ කරනවා 5 එක්වරක් 5 5යි. එහෙනම් එනවා තියෙන කොච්චරද? 1ක්. එහෙනම් ඔය 40000 කියන්නේ මුළු මුදලින් කොච්චරද? 30න් එකක්. ඒ කියන්නේ සම්පූර්ණ මුදල කෑලි 30කට බෙදුවොත් එක කෑල්ලක තියෙන රුපියල් කීයක්ද? 40000. අහන්නේ අපේ මුළු මුදල. එහෙනම් මුළු මුදල සමානයි කෑලි 30කට බෙදලා මේ 30න් එකයි කියලා නෑ මේ කෑලි 30කට බෙදලා එක කෑල්ලක 40000යි. එක කෑල්ලක 40000යි නම් ඒ වගේ කෑලි කීයක්ද? 30ක්. උඩ ගන්නවා කියන්නේ 30. 1යි 2යි 3යි 4යි මෙයාගේ බිඳුවයි 5යි. 1යි 2යි 3යි 4යි 5යි. 3 වරක් 4 12යි. අද දාන්න පන්තුන් දාලා තියෙන 7 මේ තිත තියලා හරි ඉලක්කම් 3න් 3ට කඩ එහෙනම් එනවා ඒක කලාපේ දහස් කලාපේ මිලියන කලාපේ 1 මිලියන 200,000 නැත්නම් ලක්ෂ 12යි හරි ටක් ගාලා දාගන්න පිටු මාරුණා ඔන්න තියෙනවා රෝම ඉලක්කම් 1යි 2යි හරි වීඩියෝ එක පෝස්ට් කරලා ඕගොල්ලන්ට ඕන නම් දාගන්න ඊළඟට රෝම ඉලක්කම් 3 එක කෑල්ලක් හරි ඉලක්කම් 3 එක කෑල්ලක් මං හිතන්නේ ඔව් වීඩියෝ එක පෝස්ට් කරලා දාගන්න හරි ඊළඟට ඉතුරු කෑල්ල හරි රෝම ඉලක්කම් 3 ඉතුරු ටික හරි එහෙනම් ගාන පොඩ්ඩක් මම ආයෙ පැහැදිලි කරනවා අහගන්න මිනිසෙක් තමා සතු මුදලෙන් 5න් 2ක් බිරිඳටද ඉතිරි මුදල පුතුන් දෙනාට සමසේ බෙදා දීමට අදහස් කළා මොකද්ද කියන්නේ
එයා ගාව යම් කිසි මිනිස්සෙක් ගාව මුදලක් තිබ්බලු. ඒ මුදලෙන් පහෙන් දෙකක් බිරිඳට දීලා ඉතුරු මුදල සමානව පුතු තුන් දෙනාට බෙදන්න එයා අදහස් කරන් හිටියලු. නමුත් එසේ බෙදා දීම ප්‍රථම. නමුත් එහෙම දෙන්න කලින් හයෙන් එකක් සහෝදරයට දෙන්න සිද්ධ වුණාලු. ඊට පස්සේ ඉතුරු මුදල සමසේ අර උඩින් කලින් කිව් විදියට බෙදලා දුන්නලු. එහෙනම් අහනවා බිරිඳට ලැබුණු මුදල මුළු මුදලින් කවර භාගයක්ද කියලා. එතකොට බිරිඳට හම්බෙච්ච එක හොයාගන්න මොකද්ද අපි කළේ? එන්න මොකද්ද කළේ? මේ දෙන්න තියෙන මුළු මුදල බිරිඳට දුන්නේ බිරිඳට දුන්නේ සහෝදරයට දීලා ඉතුරු ටිකෙන්නේ. එතකොට එහෙනම් සහෝදරයට දුන්න 6න් එක අඩු කරලා වෙලා ඉතිරි හොයාගත්ත 6න් 5 බිරිඳට දුන්නේ ඉතිරියෙන් 5න් දෙකක්. එතකොට ඉතිරියෙන් කියලා යම් කිසි භාගයක් දුන්නොත් එයා මුළු එකෙන් හොයාගන්න ඒ වෙනකොට වෙලා තියෙන ඔක්කොම ටික අයින් කරලා ඉතිරිය හොයාගෙන ඒ ඉතිරිය අදාළ භාගයෙන් මොනවා ගන්නවද? ಗುಣ ගන්නවා. එහෙනම් මේක අඩු කරලා ඉවරලා 6න් 5ක් ඉතිරිය ගත්තා. අදාළ භාගයෙන් ಗುಣ කළාම 3න් 1යි. එහෙනම් බිරිඳට දීලා තිබ්බ කොච්චරද? 3න් 1ක්. ඊට පස්සේ අහලා තියෙනවා සහෝදරයාට බිරිඳට දීමෙන් පසු ඔහු ළඟ ඉතිරි වූ මුදල මුළු මුදලෙන් කවර භාගයක්ද? සහෝදරයටයි බිරිඳටයි දුන්නා පස්සේ ඉතුරු ටික අහනවා. එහෙනම් මොකද කරන්න ඕන? සහෝදරයට දුන්න 6න් 1යි බිරිඳට දුන්න 3න් 1යි දෙන්න එකතු කළා. එතකොට මුළු මුදලෙන් දෙකෙන් එකක් ආවා. අහන්න ඉතුරු ටික. එහෙනම් සම්පූර්ණ මුදලෙන් ඒ දුන්න භාගය අඩු කළාම ඉතුරු වෙන කොච්චරද? දෙකෙන් එකක්. එතකොට මොලකන් දෙකේ හල් තිබ්බේ. මොලක්වත් තුන නඩුවක්. මොකද්ද? පුතේකට ලැබුණු මුදල් ප්‍රමාණය, ඒ කියන්නේ පුතේකට දැන් හම්බෙච්ච ප්‍රමාණය කලින් ලැබීමට තිබූ මුදල් ප්‍රමාණයට වඩා 40,000න් අඩුයි. එතකොට අඩුය මිනිසා ළඟ තිබූ මිනිසා ළඟ මුලින් තිබූ මුදල සොයන්න. මුලින් තිබූ මුදල කියලා කියන්නේ මොකද්ද? අහන්නේ ප්‍රමාණාත්මක ප්‍රශ්නයක්. ප්‍රමාණාත්මක ප්‍රශ්නයක් අහන්න මම ඕගොල්ලන්ට කිව්වා අනිවාර්යෙන් ගානේ ප්‍රමාණාත්මක දත්තයක් කොහේ හරි දීලා තියෙන්න ඕනේ. අනිවාර්යෙන් දීලා තියෙන්න ඕනේ. හරිද? එහෙනම් ප්‍රමාණාත්මක දත්ත 40000. හැබැයි අර වෙන ගණන් වලගේ ඩිරෙක්ට් මේක 40000යි මේක 40000යි මේක දැන් හම්බෙච්ච මුදල් 40000. කලින් හම්බෙන්න තිබ්බ මුදල් 40000. එහෙම මොකක් කියලා නැහැ. එතකොට 40000 ගැන මොකද කියලා තේරුම් ගන්න ඕනේ. ඇයි? ප්‍රමාණාත්මක දත්ත දැනගත්තට විතරක් මදි. ඒ ප්‍රමාණාත්මක දත්තට දාලා මොකද්ද? භාග දැනගන්නත් ඕනේ. එහෙනම් මං කිව්වා පුතෙක්ට ලැබුණු මුදල් ප්‍රමාණය කලින් ලැබීමට තිබු මුදල් ප්‍රමාණයට වඩා 40000ක් අඩු විය කියලා කියන්නේ ඔය නොකිය කියන්නේ. ඔය කියන එකේ කතාවේ තේරුම මොකද්ද? ඔය කියන කතාවේ තේරුම තමයි 40000ක ප්‍රමාණාත්මක දත්තයක් තියෙනවා. ඔව් ඇත්ත. හැබැයි එයා ප්‍රමාණයක් විතර දරන්නේ එයාගේ භාගය දන්නේ නැහැ. ප්‍රමාණයක් විතර දරගත්තට වැඩක් නැහැ. ගාන ඉස්සරහට කරන් යන නම් එයා මොකද්ද? භාගයක් විතර දරන් ඉන්නත් ඕනේ. ගාන ඉස්සරහට කන්ට්‍රෝල් කරන්න භාගයක් විතර දරන් ඉන්නත් ඕනේ. එහෙනම් භාගයක් විතර හොයාගන්න කතාව කියුවට පස්සේ තේරෙනවා ඔය 40000 කියන්නේ ඩිරෙක්ට් දුන්නේ කෙනෙක් නෙමෙයි. කලින් හම්බෙන්න තිබ්බ මුදල තියෙනවානේ. ඒ මුදල හම්බුණා නම් දැන් ඒකට වඩා කලින් 40000ක් අඩු මේ වැඩිපුර හම්බෙන්න ඕනේ. කියන්නේ කලින් ලැබීමට තිබූ මුදල වඩා 40000ක් අඩුවෙන් තමයි දැන් හම්බුනේ. ඒ කියන්නේ කලින් හම්බෙන්න තිබ්බ භාගයේ දැන් හම්බෙන්න තිබ්බ භාගයේ වෙනස කීයද? 40000 කියලා තමයි කියන්නේ. එහෙනම් මොකද්ද කරන්න ඕනේ? කලින් භාගයෙන් දැන් භාගය අඩු කරනවා. දැන් භාග හොයාගන්න ලේසි එච්චර කට්ටක් කන දෙයක් නැහැ. හේතුව සහෝදරයටත් දීලා බිරිඳටත් දීලා ඉතුරු ටිකත් අපි හොයාගත්තා. එතකොට පුතු තුන් දෙනාට ඉතුරු ටික සමානව බෙදුවා කියන එකේ තේරුම තමයි එකෙක්ට හම්බෙන්නේ ඉතිරියෙන් තුනෙන් එකක්. එහෙනම් ඉතිරියෙන් කියලා යම් කිසි භාගයක් දීලා මුළු එකෙන් හොයාගන්න මොකද කරන්න ඕනේ? ඉතිරිය දෙකෙන් එකයි. එයා ගුණ කරනවා අදාළ භාගෙ. හරි. දෙකෙන් එක ගුණ කරනවා අදාළ භාගෙ තුනෙන් එක. එතකොට එනවා 6න් එක. එතකොට පුතෙක්ට දැන් දීලා තියෙන මුළු මුදලින් කොච්චරද? 6න් එක. කලින් දුන්න මුදල හොයාගන්නත් වෙනවා. භාගයක් වශයෙන්. කලින් දෙන්න හිතන් හිටියේ කොහොමද? කලින් දෙන්න හිතන් හිටියේ සහෝදරයෙක් හිටියේ නෑ. මොකද්ද කළේ? මුළු මුදලක් තිබ්බා. ඒකෙන් පහෙන් දෙකක් බිරිඳට දුන්නා. ඉතුරුනා. ඉතිරිය සමානව 3ට බෙදුවා. එතකොට ඒත් හම්බෙන පුතෙක්ට ඉතිරියෙන් 3න් එකක්. පැහැදිලිද? එතකොට මොකද්ද වෙන්නේ? බිරිඳට දුන්න ටික අයින් කරලා පහෙන් දෙක අයින් කරලා ඉතිරිය හොයාගත්තා. ඉතිරියාව පහෙන් 3ක් කියලා ආවා. එතකොට ඉතිරියෙන් කියලා යම් කිසි භාගයක් දීලා තිබ්බොත් එයා මුළු එකෙන් හොයාගන්න ඒ ඉතිරිය අදාළ භාගෙන් මොනවා ගන්නවද? ගුණ ගන්නවා. එතකොට ඉතිරි හිටියේ පහෙන් 3 ගුණ කළා 3න් එක. එහෙනම් කීයද? 5න් එක. එහෙනම් කලින් පුතෙක්ට හම්බෙන්න තිබිලා තියෙනවා එක පුතෙක්ට හරියට බැලුවොත් කොච්චරද? 5න් එකක්. එහෙනම් මේ දෙන්න අතර වෙනස අපි ඊළඟ බෝඩ් එකේ ගත්තා 40000 දාලා භාගය. මොකද්ද? වෙනස කලින් හම්බෙන්න තිබ්බ 5න් එකෙන් දැන් හම්බෙච්ච 6න් එක අඩු කළාම තියෙන්නේ 1යි. ඒ කියන්නේ ඔය 40000 කියලා කියන්නේ මුළු මුදලෙන් කොච්චරද? 30න් එක. කියන්නේ සම්පූර්ණ මුදල සමානව කෑලි 30කට බෙදුවා නම් එක කෑල්ලක තියෙනවා කොච්චරද? රුපියල් 40000. එහෙනම් මුළු මුදල හොයාගන්න ඒ වගේ කෑලි කීයක්ද? 30ක්. 40000 ගුණ කළා 30. එහෙනම් එනවා ලක්ෂ කීයද? 12. හරි. හරි. ඔයගලන්ට හදාගන්න මම වෙලාව දුන්නා නේද? ඔන්න ආයි පාරක් දෙන්න. හරි. උන්න තියෙනවා රොමිලක් 1යි 2යි වීඩියෝ එක නවත්තලා හදාගන්න. ඊළඟට රොමිලක්කන් 3 ටිකක් පොඩි කෑල්ලක් වීඩියෝ එක නවත්තලා හදාගන්න. ඊළඟට 3 3 ටික වීඩියෝ එක නවත්තලා හදාගන්න. හරිනේ?
හරි. යන් එන ඊළඟ ගානට. හරි. 2018ත් ඉවරයි. 17කෝ. ඉතින් 17. ජෝක් කරම්ම නම් මුකුත් නෑ පාඩුවේ වැටි කරගෙන ඉල්ල. හරි ජෝක් කරගෙන ඉන්න බෑ මම අනිත් එක තනියෙන් රෙකෝඩින් එක ගන්න. ගාන ටික හදපල්ලා ඉක්මනට. මම දාලා තිබ්බා. විනාඩියක් දෙන්නම් මේ වීඩියෝ එක නවත්තලා ඕගොල්ලෝ විනාඩි 15ක් අරගෙන ගාන හදන්න. හරි වීඩියෝ නවත්තලා ඕගොල්ලෝ හදන්න. අර ලයිව් ක්ලාස් එකක් කරනවා වගේ නෙමෙයි තනියෙන් කරනකොට හරි කම්මැලි. ලයිව් එකේ ඉන්නවනම් උඹලා මැසේජ් හරි කියව කියව ඉතින් වැඩේ කරනවා. හරි අමාරුයි ඉතින් දැන් කරන්න. හරි. මොකද කියන්නේ? බලන්න. නිවසක ඇති ජල ටැංකියක් සම්පූර්ණයෙන් ජලයෙන් පිරී ඇත. ටැංකියක් තියෙනවලු ඒක සම්පූර්ණයෙන් ජලයෙන් පිරලා තියෙනවලු. ටැංකියේ ඇති ජලයෙන් 10න් එකක් ගෙවත්තට ජලය දැමීම සඳහාද 4න් එකක් නෑම සඳහාද භාවිතා කරේ. අන්න බඩු. මොකද්ද කියන්නේ? ගානේ කොහෙවත් කියනවද? ගානේ කොහෙවත් කියනවද? ටැංකියේ ඇති ජලයෙන් 10න් එකක් ගෙවත්තර ජලය දාලා ඉතිරියෙන් 4න් එකක් නෑමට ගත්තා කියලා. කොහෙවත් කියලා නෑ. එහෙනම් මෙයා දැනට ඉතිරිය සම්බන්ධ වෙලා නෑ. එහෙනම් ඔය 4න් එක ඇවිල්ලා තින්නේ ඩිරෙක්ට් 10න් එක ඇවිල්ලා තින්නේ ඩිරෙක්ට්. හරි? පේනවනේ. ඉතිරියෙන් කියලා කොහෙවත් දීලා නෑ. ඉතිරියෙන් කියලා දුන්නා නම් තමයි ගාන වෙනස් වෙන්නේ. හැබැයි ඉතිරියෙන් කියලා දීලා නෑ. එතකොට තේරුම් ගන්න ඕනේ 10න් එකත් ඇවිල්ලා තින්නේ මුළු ටැංකියෙන් නෑමට ගත්ත 4න් එක ඇවිල්ලා තින්නේ මුළු ටැංකියෙන්. ගහමු ෂෝට් නෝට් එක. හරි. එහෙනම් මොකද කියන්නේ? එහෙනම් මෙන්න තියෙනවා සම්පූර්ණ ටැංකිය. හරි මෙන්න තියෙනවා සම්පූර්ණ ටැංකිය එකක්. මේ ටැංකියෙන් මෙයා 10න් එකක් පැලවලට වතුර දාලා 10න් එකක් පැලවලට වතුර දාලා ඒ ටැංකියෙන්ම මෙහෙම අපි ෂෝට් නෝට් ගියවු ඒ වෑම්ම ආවම 4න් එකක් මොනවටද 4න් එකක් නෑමට පාවිච්චි කරන්න. එහෙනම් නාන්න 4න් එකක් ගිහිල්ලා. හරි බලමු. ඔයලක එකේ අහනවා ගෙවත්‍ර ජලය දැමීමට සහ නෑමට භාවිතා කරන්නේ ටැංකිය ඇති ජලයෙන් කවර භාගයක්ද? එතකොට නාන්නයි වතුර දාන්න ගිය මුළු ප්‍රමාණය අහනවා නම් මොකද්ද කරන්න ඕනේ? වතුර දාන්න ගියා 10න් එකක් නාන්න ගියා 4න් එකක්. දෙන්නම් මුළු එකෙන් දීලා තිබ්බේ. ඉතිරියක් මොකුත් නැහැනේ. එහෙනම් මේ දෙන්න මොනවා කරනවද? එකතු කරනවා. එහෙනම් 10න් 1 එකතු කිරීම 4න් 1. දෙන්න පොදු හරය මොකක්ද? 40. පිස්සු හැදේ සඳ වෙමෙ. මට දැන් නිදිමත හොඳට වැඩි වුණා. දෙන්නගේ බුදුහරේ මොකක්ද 20. හරි 10 20 වෙන්නේ දෙකෙන් ගුණ වෙලා උඩක් ගුණ ගන්නවා දෙකේ එක් පරක් දෙක දෙකයි. 4 20 වෙන්නේ පහෙන් ගුණ වෙලා උඩක් ගුණ ගන්නවා පහෙන් එක් පරක් පහ පහ. එහෙනම් කීයද 20න් 7. එහෙනම් මේ දෙන්නටම මේ වැට් ටික ඔක්කොම කරන්න ගිහින් දින කොච්චරද 20න් 7ක්. දාගන්න ෂෝට් නෝට් එකට ගාන හදන්න ඕන වෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන් කමක් නැහැ දාගන්න. දාගත්ත කියලා එහෙම ගන්න නැහැ උඹලට. ටැංකියේ ඉතිරිවන ජල පරිමාණයෙන් ටැංකියේ ඉතිරිවන ජලයෙන් 13න් 4ක් ඇඳුම් සේදීමට භාවිතා කළේ. ඉතිරියෙන් අන්න බඩුපත් වුණා. මොකද්ද කියන්නේ? මොකද්ද කියන්නේ? ගාන කියනවා රෙද්ද හොදලා. හරිද? රෙදි හොදලා 13න් කොච්චරද? 13න් කොච්චරද? 4ක්. හැබැයි මොකෙන්ද? ඉතිරිවන ජල පරිමාණයෙන්. එහෙනම් ඉතිරියෙන් 13න් 4ක්. හරි? ඉතිරියෙන් 13න් 4ක් මොනවා කළාද? රෙදි හොදලා. ඉතිරිය කියලා කොටුවක් අරමු ගමන් ඊට කලින් අරගන්න ඕනේ මොකද්ද?
ඉතිරිය කියලා කොටුවක්. ඉතිරියෙන් කියලා කවුරු හරි කෙනෙක් කිව්වනම් ඊට කලින් අරගන්න ඕනේ මොකද්ද කොටුවක්? ඉතිරිය කියලා. හරි. මොකක්ද දාන්නේ? ටැංකියේ ඉතිරි වන ජලය 13න් 4 ඇඳුම් සේදීමට භාවිතා කළාලු. ඇඳුම් සේදීමට භාවිතා කරන්නේ සම්පූර්ණ පිරී ඇති ටැංකියේ ජලයෙන් කවර භාගයක්ද? එතකොට රෙද්ද හොදලා තියෙන ඉතිරියෙන් 13න් 4. අහනවා රෙද්ද හොදන්න මුළු එකෙන් කොච්චරක් ගියාද කියලා. එහෙනම් මොකද්ද කරන්න ඕන? මේ ඉතිරියෙන් කියලා යම් කිසි භාගයක් දීලා එයා ගැන මුළු එකෙන් අහලා තිබොත් දැන් මට කියලා කියලා ඇතිලා තියෙන උඹලට ඇහිලා ඇතිලා තියෙන. හරි. ඉතිරියෙන් කියලා යම් කිසි භාගයක් දීලා මුළු එකෙන් ඇහුවොත් ඒ ඉතිරිය හොයාගෙන අදාළ භාගෙ මොනවා ගන්නවද? ಗುಣ ගන්නවා. එහෙනම් ඉතිරිය හොයාගන්න මොකද්ද කරන්නේ? ඉතිරිය හොයාගන්න සම්පූර්ණ එකෙන් අඩු ගන්නවා මේ දෙන්නට ගිය කොච්චරද? 20න් 7. එහෙනම් ඉතුරු වෙනවා 20න් 13යි. එහෙනම් රෙදි හොදන්න ගිය ප්‍රමාණය හොයාගන්න මොකද්ද කරන්න ඕන? ඉතිරිය හොයාගත්ත 20න් 13යි. ඒ ඉතිරිය අදාළ බයෙන් ගුණ කරනවා. එහෙනම් 20න් 13 ගුණ කරනවා අදාළ බය කවුද? 13න් 4. උඩට කැපෙනවා කපන්න. 13න් බෙදුවාම 1යි 13න් බෙදුවාම 1යි 4න් බෙදුවාම 1යි 4න් බෙදුවාම 5යි. එහෙනම් එනවා 5න් 1යි. එහෙනම් රෙද්ද හොදන්න ගිහින් තියෙනවා මුළුගෙන් කොච්චරද? 5න් 1 රෙද්ද හොදන්න. මුළුගෙන් ගිහින් තියෙන කොච්චරද? 5න් 1. ඔය අස්සකින් දාගන්න ෂෝට් නෝට් එකක් අස්සෙන් ඈ නැත්තම් කේස් හොඳේ. ඊළඟට දැන් ටැංකියේ කවර භාගයක් ජලයෙන් පිරී තිබෙන්නේ හොයන්න. දැන් ටැංකියේ පිරලා දින ප්‍රමාණය හොයන්න ඕනේ. එහෙනම් මොකක්ද කරන්න ඕනේ? එහෙනම් කරන්න ඕනේ මේ දෙන්නගේ එකතුව 20න් 7ට මෙන්න මේ පහෙන් එක එකතු කරලා මේකට ඉවර වෙච්ච ටික හොයා ගන්න ඕනේ. ඒ ඉවර වෙච්ච ටික සම්පූර්ණ ටැංකිය මොනවා කරන්න ඕනද? අඩු කරන්න ඕනේ. එහෙනම් ප්‍රවිලක්කන් 3. ප්‍රවිලක්කන් 3 මං හොයනවා අවසන් වූ ප්‍රමාණය. අපි එහා පැත්තේ බෝඩ් එක ගමුනේ. ඊට පස්සේ හරි. එහා පැත්තේ බෝඩ් එක ගමු. අවසන් වූ ප්‍රමාණය. ආ. අවසන් වූ ප්‍රමාණය හොයාගන්න මොකද්ද කරන්න ඕන? අවසන් වෙච්ච ප්‍රමාණය හොයාගන්න මේ පැලවලටයි නාන්න ගිහින් තියෙනවා කොච්චරද? 20න් 7ක්. රෙද්ද හොදන්න ගිහින් දුන්නා 5න් 1. ඒ දෙන මොනවා ගන්නවද? එකතු කරනවා. එහෙනම් 20න් 7ට එකතු කරනවා මොකද්ද? 5න් 1. දෙන්න පොදු හරය 20. හරි. මොනවද එළියන්නේ? 20 20න් 7නේ. එතකොට 20න් 7 එකතු කිරීම 5 20 වෙන්නේ 4න් ගුණ වෙලා උඩ ගුණ කරනවා 4 එක් පරක් 4 4. එහෙනම් ඉන්නවා කවුද? 20න් 11. එහෙනම් එහෙනම් ඔය තුන් දෙනාට ඔක්කොම කරන්න කියලා දෙන කොච්චරද? 20න් 11. හරි. මේ ඔව් මේ මොකද්ද පැලවලටයි නාන්නයි ගිහින් තියෙන 20න් 7ක් ඊට පස්සේ රෙදි හොදන්න ගිහින් තියෙනවා 5න් 1ක්. එතකොට 4න් ගුණ කළාම මෙතන 4ක් වෙනවනේ. හරි. දෙන්න එකතු කරන්න තියෙන්නේ. දෙන්න එකතු කරන් තියෙන්නේ. දෙන්න එකතු කරන්නම් තියෙන්නේ 20න් 4 එකතු කරනවා 5න් එක වියදම හොයන්න තාම ඉතිරිය නෙමෙයි. 5න් එකක් පොදු හරය 20 20 වෙන්න එකෙන් ගුණ උඩක් ගුණ ගන්නවා එක එක්සුරු ළමයි අනුන් එන හරි 4ක් එක 7යි 5 20 වෙන්නේ 4න් ගුණ වෙලා උඩක් ගුණ ගන්නවා 4න් එතකොට 20න් 11යි අමාරුයි ඈ ඊළඟටදී කැම්පස් ගිහිල්ලා එතන ඩිග්‍රිය කරලා නම් මනම් කරලා එඩිට් කරලා ඊට ක්ලාස් ගිහලා දැන් ආයෙ රෙකෝඩින් එකක් ගහනවා දැන් පාන්දර කීයද දැන් වෙලා දැන් ඇති පාන්දර ලැප් එකේ පේනවනේ කීයද 1යි 17යි 1යි 17 1යි 12 මම පේන්නේ නැහැ උන්ට එකයි ගන්න හරි කරනවා ඉතින් එතකොට 20න් 11 අවසන් වුණා අහන්න ඉතිරි ප්‍රමාණය එහෙනම් ඉතිරි ප්‍රමාණය සමානයි සම්පූර්ණයෙන් අඩු ගන්නව කොච්චරද 20න් 11 එහෙනම් ඉතුරු වෙලා තියෙනවා 20න් 9ක් හරි ඉතුරු වෙච්ච ප්‍රමාණය 20න් 9යි ෂියා බුම් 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 හරි එහෙනම් දැන් ටැංකිය කවර භාගයක් ජලයෙන් පිරී තිබේදයි සොයන්න. එතකොට 20න් 9ක් පිරලා තියෙනවා. ඒක ඉතුරුලා තියෙනවා කියන්නේ 20න් 9ක් පිරලා තියෙනවා. හරි. හරි. මොකද කියන්නේ? හරි. ටක් ගාලා මේ රුමිලක් 1යි 2යි හදාගන්න. ඉක්මනට.
3 ඊළඟට රෝම ඉලක්කම් 4 හරි අරුම ඉලක්කම් 4 කලින් කතාවක් කියලා මොකක්ද කියලා තියෙන්නේ තවත් ලීටර 500ක් මුළුතැන්ගේ අවශ්‍යතා සඳහා භාවිතා කළ විට මොකක්ද කියන්නේ ගාන කියලා තියෙනවා මොකද්ද මුළුතැන්ගේ සඳහා මේ පාවිච්චි කරලා තියෙනවා හරිද මුළුතැන්ගේ සඳහා පාවිච්චි කරලා තියෙනවා මුළුතැන්ගේ සඳහා ලීටර 500ක් අවශ්‍යතා සඳහා භාවිතා කළ විට ටැංකියෙන් 4න් එකක් ජලය පිරී පවතිනවලු මොකක්ද කියන්නේ තවත් ලීටර් 500ක් මුළුතැන්ගේ අවශ්‍යතා සඳහා භාවිතා කළ විට ටැංකියෙන් 4න් එකක් ජලය පිරලා තියෙනවලු ඒ කියන්නේ මෙයා ලීටර් 500ක් පාවිච්චි කරලා තියෙනවා ලීටර් 500ක් පාවිච්චි කරලා තියෙනවා මුළුතැන්ගෙට එතකොට මුළුතැන්ගේ පාවිච්චි කරන්න කලින් අපි දන්නවා අපිට ඉතුරුනා කොච්චරද 20න් 9ක් ඒ පාවිච්චි කළාට පස්සේ ඉතුරු වෙලා තියෙනවා කොච්චරද 4න් එකක් එහෙනම් අහන්නේ මොකද්ද ටැංකියේ ධාරිතාව ලීටර වලින් සෙවන්න ටැංකියේ ධාරිතාව ලීටර වලින් එතකොට ප්‍රමාණාත්මක ප්‍රශ්නයක් ගැන අහනවා නම් ප්‍රමාණයක් පිළිබඳ දත්තයක් දැනගන්න ඕන ප්‍රමාණ පිළිබඳ දත්තය දන්න මොකද්ද ලීටර 500 එනවා ප්‍රමාණ පිළිබඳ දත්තයක් දැනගත්ත විතරක් මදි ඒකට දාලා මොකද්ද ඒකට දාලා මොකද්ද භාගය දැනගන්නත් එපා එහෙනම් භාගය හොයන්න වෙනවා මුළුතැන්කට පාවිච්චි කරන්න කලින් 20න් 9ක් තිබ්බා මුළුතැන්ගේ පාවිච්චි කරලා පස්සේ 4න් එකයි එහෙනම් මොකද්ද කරන්න ඕන එහෙනම් මේ පාවිච්චි කරන්න තිබ්බ කලින් ප්‍රමාණයෙන් පාවිච්චි කරාට පස්සේ ඉතුරු ප්‍රමාණය මොනවද අඩු කරන ඔය අතරමැද ප්‍රමාණය අඩු වෙලා තියෙන්නේ එහෙනම් මුළුතැන්ගේ භාගය හොයාගන්න මුළුතැන්ගේ පාවිච්චි කරන්න කලින් 20න් 9යි පාවිච්චි කරාට පස්සේ 4න් එකයි අතුරුදහන් වෙච්ච ප්‍රමාණය තොර නැති වෙන්නේ එහෙනම් මුළුතැන්කට ගත්තේ 20යි මේක ගුණ ගන්න එකෙන් මේක ගුණ ගන්නවා එකෙන් 9යි 4න් 4 20 වෙන්න ගුණ කරන්න ඕනේ 5න් උඩ ගුණ කරනවා 5න් එහෙනම් එනවා 20න් කීයද 4යි 20න් 4යි කියන්නේ 4න් බෙදුවාම එකයි 4න් බෙදුවාම 5යි එහෙනම් කීයද 5න් එකයි කියන්නේ මුළු ටැංකියෙන් 5න් එකක් තමයි පාවිච්චි කරලා තියෙන්නේ එතකොට සම්පූර්ණ ටැංකිය කෑලි 5කට බෙදුවා නම් එක කෑල්ලක තිබිලා තියෙනවා ලීටර කීයක්ද 500ක් සම්පූර්ණ ටැංකිය කෑලි 5කට බෙදුවා නම් එක කෑල්ලක තිබිලා තියෙනවා ලීටර් ඊළඟට රෝම ඉලක්කම් 3ට 3 නෙමෙයි 3 ගලානේ හරි රෝම ඉලක්කම් 3න් පස්සේ මොකද රෝම ඉලක්කම් 4 ඊළඟට මොකක්ද තියෙන්නේ තවත් ජලය ලීටර 500ක් හරි රෝම ඉලක්කම් 3 ඊළඟට රෝම ඉලක්කම් 4 හරි රෝම ඉලක්කම් 4 කලින් කතාවක් කියලා මොකක්ද කියලා තියෙන්නේ තවත් ලීටර 500ක් මුළුතැන්ගේ අවශ්‍යතා සඳහා භාවිතා කළ විට මොකක්ද කියන්නේ ගාන කියලා තියෙනවා මොකද්ද මුළුතැන්ගේ සඳහා මේ පාවිච්චි කරලා තියෙනවා හරිද මුළුතැන්ගේ සඳහා පාවිච්චි කරලා තියෙනවා මුළුතැන්ගේ සඳහා ලීටර 500ක් අවශ්‍යතා සඳහා භාවිතා කළ විට ටැංකියෙන් 4න් එකක් ජලය පිරී පවතිනවලු මොකද්ද කියන්නේ තවත් ලීටර් 500ක් මුළුතැන්ගේ අවශ්‍යතා සඳහා භාවිතා කළ විට ටැංකියෙන් 4න් එකක් ජලය පිරලා තියෙනවලු ඒ කියන්නේ මෙයා ලීටර් 500ක් පාවිච්චි කරලා තියෙනවා ලීටර් 500ක් පාවිච්චි කරලා තියෙනවා මුළුතැන්ගෙට එතකොට මුළුතැන්ගේ පාවිච්චි කරන්න කලින් අපි දන්නවා අපිට ඉතුරුනා කොච්චරද 20න් 9ක් ඒ පාවිච්චි කළාට පස්සේ ඉතුරු වෙලා තියෙනවා කොච්චරද 4න් එකක් එහෙනම් අහන්නේ මොකද්ද ටැංකියේ ධාරිතාව ලීටර වලින් සෙවන්න ටැංකියේ ධාරිතාව ලීටර වලින් එතකොට ප්‍රමාණාත්මක ප්‍රශ්නයක් ගැන අහනවා නම් ප්‍රමාණයක් පිළිබඳ දත්තයක් දැනගන්න ඕන ප්‍රමාණ පිළිබඳ දත්තය දන්න මොකද්ද ලීටර 500 එනවා ප්‍රමාණ පිළිබඳ දත්තයක් දැනගත්ත විතරක් මදි ඒකට දාලා මොකද්ද ඒකට දාලා මොකද්ද භාගය දැනගන්නත් එපා එහෙනම් භාගය හොයන්න වෙනවා මුළුතැන්කට පාවිච්චි කරන්න කලින් 20න් 9ක් තිබ්බා මුළුතැන්ගේ පාවිච්චි කරලා පස්සේ 4න් එකයි එහෙනම් මොකද්ද කරන්න ඕන එහෙනම් මේ පාවිච්චි කරන්න තිබ්බ කලින් ප්‍රමාණයෙන් පාවිච්චි කරාට පස්සේ ඉතුරු ප්‍රමාණය මොනවද අඩු කරන ඔය අතරමැද ප්‍රමාණය අඩු වෙලා තියෙන්නේ එහෙනම් මුළුතැන්ගේ භාගය හොයාගන්න මුළුතැන්ගේ පාවිච්චි කරන්න කලින් 20න් 9යි පාවිච්චි කරාට පස්සේ 4න් එකයි අතුරුදහන් වෙච්ච ප්‍රමාණය තොර නැති වෙන්නේ එහෙනම් මුළුතැන්කට ගත්තේ 20යි මේක ගුණ ගන්න එකෙන් මේක ගුණ ගන්නවා එකෙන් 9යි 4න් 4 20 වෙන්න ගුණ කරන්න ඕනේ 5න් උඩ ගුණ කරනවා 5න් එහෙනම් එනවා 20න් කීයද 4යි 20න් 4යි කියන්නේ 4න් බෙදුවාම එකයි 4න් බෙදුවාම 5යි එහෙනම් කීයද 5න් එකයි කියන්නේ මුළු ටැංකියෙන් 5න් එකක් තමයි පාවිච්චි කරලා තියෙන්නේ එතකොට
සම්පූර්ණ ටැංකිය කෑලි 5කට බෙදුවා නම් එක කෑල්ලක තිබිලා තියෙනවා ලීටර කීයක්ද 500ක් සම්පූර්ණ ටැංකිය කෑලි 5කට බෙදුවා නම් එක කෑල්ලක තිබිලා තියෙනවා ලීටර් 500ක් එහෙනම් මුළු ටැංකිය හොයාගන්න නැත්නම් මුළු ධාරිතාව හොයාගන්න එක කෑල්ලක 500 නම් ඒ වගේ කෑලි කීයක්ද 5ක් එහෙනම් එනවා ලීටර් 2500යි ඒ ලීටර් ලියන එල්ලකුර කැතර ලියගෙන වයිට් බෝඩ් එකේ වගේ ගන්න බෑ ලීටර් 2500 හරි හරි ටක් ගාලා ඔකත් හදාගන්න ඉක්මනට හරි ඕගොල්ලෝ වීඩියෝ එක පෝස්ට් කරලා නවත්තලා හදාගන්න හරි හරි යම් 2016 ෆයිනල් ගාන අන්තිම එකනේ මේ 2017 නේ හැදුවේ හරි යම් අන්තිම ගාන 10 කීයද 16 මේ 10 කීයද 17 නේ 17 අපෙන් 2016 ගානට ඉක්මනට එතනින් වැඩේ ඉවරයි ටක් ගාලා සාකච්ඡා කළා හරි මේ පේන්නේ මම පේපර්ස් ටික ඩවුන්ලෝඩ් කරලා 16 ඔයා කොහෙද 16 නවවිෂය නිර්දේශය අධ්‍යාපන පොත් සහතික පත් සාමාන්‍ය පෙළ 2016 වෙදී ගන්න සුදා භාග ගාන කෝ භාග මං එනවා කිත්තිරි මහතා ඉන්නේ විනාඩියක් තියන්නම් ඕගොල්ලෝ වීඩියෝ එක පෝස්ට් කරලා ගාන හදන්න හරි විනාඩියක් ඕනේ දැන් ඉතින් පෝස්ට් කරලා ගාන හදන්න පැය කාලක් කරා හරි මං ගාන සාකච්ඡා කරන්න බලමු කිත්තිරි මහතා ප්‍රජාපන්ත ස්ථානයකට යම් මුදලක් පරිත්‍යාග කළාලු මොකද කියන්නේ කිත්තිරි මහතා ප්‍රජා මධ්‍යස්ථානයට මුදල් පරිත්‍යාගයක් කළේ කිත්තිරි මහතා ප්‍රජා මධ්‍යස්ථාන මුදල් ටිකක් පරිත්‍යාග කළා ඔහු පරිත්‍යාග කළ මුළු මුදලින් පහෙන් දෙකක් සංගීත භාණ්ඩ මොකද්ද එයා පරිත්‍යාග කර මුළු මුදලින් පහෙන් දෙක නෙවෙයි 9න් දෙකක් සංගීත භාණ්ඩ වල කිත්තිරි මහතා ප්‍රජා මධ්‍යස්ථානයකට සල්ලි දීලා තියෙනවා ඒ දුන්න සල්ලි වලින් 9න් දෙකක් සංගීත භාණ්ඩ මිලදී ගැනීම සඳහාද එකෙන් එකක් ක්‍රීඩා භාණ්ඩ එතකොට ළමයි සංගීත භාණ්ඩ 9න් දෙකක් දීලා ඒ කියන්නේ සංගීත භාණ්ඩ වල 9න් දෙකක් අරගෙන ඉතිරියෙන් දෙකෙන් එකක්ද ක්‍රීඩා භාණ්ඩ වලට ගත්තේ නැහැ හරි ගානේ පැහැදිලිව කියනවා 9න් දෙකක් සංගීත භාණ්ඩ මිලදී ගැනීම සඳහාද දෙකෙන් එකක් ක්‍රීඩා භාණ්ඩ. ඒතර ඉතිරියෙන් කියලා කොයක් කතාවක් තියනවද? නැහැ. ඉතිරියෙන් කියලා අදහසක් තියනවද? නැහැ. එහෙනම් මේ දෙකෙන් එක ඇවිල්ලා තියෙන්නේ අර මුළු මුදලේ තමයි. හරි. මේ දී ගැනීම සඳහා උදාගන්න. හරි. එහෙනම් ගහගමු ෂෝට් නෝට් එක. හරි. මෙන්න තියෙනවා කිත්තිරි ලොක්කා දුන්න මුළු මුදල. මොන තියෙනවා. මේකෙන් සංගීත භාණ්ඩ වලට ගියා කොච්චරද? 9න් දෙකක්. මුළු මුදලෙන්ම ක්‍රීඩා භාණ්ඩ වලටත් ගියේ. ක්‍රීඩා භාණ්ඩ වලට ගියා කොච්චරද? ක්‍රීඩා භාණ්ඩ වලට ගියා කොච්චරද? දෙකෙන් එකක්. හරි. ක්‍රීඩා භාණ්ඩ වලට ගියා දෙකෙන් එකක්. හරි. එතන අපි දන්නේ මුළු මුදලෙන් කවර භාගයක් සංගීත භාණ්ඩ හා ක්‍රීඩා භාණ්ඩ බින්දී ගැනීම සඳහා යොදා ගන්නවා. එහෙනම් මුළු මුදලෙන් කොච්චරක් ගියාද අහනවා ක්‍රීඩා භාණ්ඩ සහ සංගීත භාණ්ඩ වලට. එහෙනම් මොකද්ද කරන්න ඕනේ? මේ දෙන්නගේ එකතුව. හරි. එහෙනම් සංගීත වලට ගියා 9න් දෙකක්. සංගීත වලට ගියා 9න් දෙකක්. එකට එකතු කරන්න ඕනේ ක්‍රීඩා වලට ගියා දෙකෙන් එකක් දෙන්නේ නැහැ පොදු හරය 18. 9 18 වෙන්නේ දෙකෙන් ගුණ වෙලා උඩක් ගුණ ගන්නවා දෙකෙන් දෙවරක් දෙක 4යි. 2 18 වෙන්නේ 9න් ගුණ වෙලා උඩක් ගුණ ගන්නවා 9 එක් කරන් 9 9. එහෙනම් මේ දෙකට ගිහින් තියෙනවා 18න් කොච්චරද? 13ක්. හරි. එහෙනම් මේ දෙන්නට ගිහින් තියෙනවා 18න් 13ක්. හරි. පැහැදිලිනේ? බදන් ඇති වෙනකන් හැදුවේ මේ අන්තිම ගාන. ඔයකන් දෙක. ඉතිරි වූ මුදලෙන් පහෙන් එකක් පුස්තකාලයට පොත් මිලදී ගැනීමට යොදා ගන්නුනි. ඉතිරියෙන් පුස්තකාලයට ගිය මොකෙන්ද? ඉතිරියෙන් කොච්චරද? ඉතිරියෙන් පහෙන් එකක්. ඉතිරියෙන් පහෙන් එකක් පුස්තකාලයට පොත් ගන්න ගියා. මං කිව්වා ඉතිරිය කියලා යම් කිසි කොටුවක් ඇරියොත් ඊට කලින් අරගන්න ඕනේ
මොකද්ද? ඉතිරිය කියලා කොටුවක්. ඔන්න ඔහොම. හරි. එහෙනම් මොකක්ද දාන්නේ? ඉතිරි වූ මුදලින් පහෙන් එකක් පුස්තකාල පොත් මේ දිගැනීම සඳහා යොදා ගැනුණි. ෂෝට් නෝට් එක දැම්මා. මුළු මුදලෙන් කවර භාගයක් පොත් මේ දිගැනීම සඳහා යොදා ගැනුණේද? මං කිව්වනේ ඉතිරියෙන් කියලා යම් කිසි භාගයක් දුන්නොත් එයා අනිවාර්යයෙන්ම මුළු එකෙන් අහනවා. එහෙම නැත්නම් ගාන ඉස්සරහට කරන් යන්න අපිට මුළු එකෙන් හොයාගන්න හරි සිද්ධ වෙනවා. එහෙනම් ඉතිරියෙන් කියලා යම් කිසි භාගයක් දීලා එයා ගැන මුළු එකෙන් ඇහුවොත් මොකද්ද කරන්න ඕනේ? ඉතිරිය හොයාගෙන අදාළ භාගයෙන් ගුණ කරනවා. දැන් ඉතිරිය දන්නවද? නෑ. එහෙනම් මුලින්ම හොයාගන්න ඕනේ ඉතිරිය. එතකොට ඉතිරිය සමානයි සම්පූර්ණ එකෙන් අඩු ගන්නවා මේ දෙන්නට ගිය 18න් 3. එකෙන් අඩු ගන්නවා 18න් 13. එහෙනම් එනවා 18න් කීයද? 5යි. හරි. එහෙනම් ඉතිරියාව 18න් 5යි. ඕකෙන් තමයි පහෙන් එක පොත් මිල දී ගන්න යන්නේ. එහෙනම් පොත් මේ දී ගන්න ගිය ප්‍රමාණය සමානයි 18න් 5 ගුණ ගන්නවා අදාළ භාගයෙන් කවුද? 5න් 1. 5න් බෙදුවාම 1යි 5න් බෙදුවාම 1යි. එහෙනම් කීයද? 18න් 1යි. හරි. එහෙනම් පුස්තකාට පොත් මිල දී ගන්න ගිහින් තියෙනවා කොච්චරද? 18න් 1ක්. හරි. ෂෝට් නෝට් එකට දාගන්න ඈ. ඉලක්කම් 3. ඉලක්කම් 3 මොකක්ද දාන්නේ? පොත් මිලදී ගත් පසු ඉතිරි වූ මුදල අම්මට සිරි. පොත් මිලදී ගත්තට පස්සේ ඉතුරු වෙලා ආපහු ඔන්න තියෙනවා ඈ. පොත් මිලදී ගත්තට පස්සේ ඉතිරි ටික ඈ. හරි. පොතුත් මිලදී ගත්තට පස්සේ ඉතුරු ටික මධ්‍යස්ථානයේ ප්‍රජා මධ්‍යස්ථානයේ පිළිසකර කිරීම සඳහා යොදා ගැනුණි. හරි. මුළු මුදලෙන් කවර භාගයක් පිළිසකර කිරීම සඳහා යොදා ගන්න දේ සොයන්න. එතකොට මොකද්ද කරන්න තියෙන්නේ? දැන් පිළිසකර කිරීම සඳහා යොදාගත්තේ මොකද්ද? පිළිසකර කිරීම සඳහා යොදාගත්තේ සංගීත වලටත් දීලා, ක්‍රීඩා වලටත් දීලා, පුස්තකාලටත් දාලා ඉතුරු ඉච්ච ටික. එහෙනම් මොකද්ද කරන්න ඕන? ওই සම්පූර්ණ මුදලින් සංගීතයි, ක්‍රීඩායි, පුස්තකාලට ගිය ටික ඔක්කොම මුළු මුදලෙන් අඩු කරලා දාන්න ඕනේ. එහෙනම් මොකද්ද කරන්න ඕනේ? මේ වෙනකොට දන්නවා සංගීත වලටයි ක්‍රීඩා වලටයි කියලා තියෙනවා 18න් 3ක්. පුස්තකාලට ගිහින් තියෙනවා 18න් 1ක්. එහෙනම් ඒගොල්ලෝ මොනවා කරන්නද මුලින්ම? එකතු කරන්න ඕනේ. එහෙනම් මුලින්ම කරන්න වැඩේ සංගීත ඊළඟට ක්‍රීඩා ඊළඟ ඕන්න අපි හැපැත්තට ගමු. ඊට මදි. හරි. එහෙනම් මුලින්ම කරන්න ඕනේ සංගීත ක්‍රීඩා පුස්තකාල ඔය ටික එකතුව ගන්න ඕනේ. කොහොමද ගන්නෙ? ගන්නේ සංගීත වලට ක්‍රීඩා වලට ගියා 18න් කොච්චරද? 13. පුස්තකාලට ගියා 18න් 1. ඔය ටික එකතු කරනවා. හරි. 18න් 13ට එකතු කරනවා 18න් 1. ඒ කියන්නේ 18න් මෙයා 18 වෙන එකෙන් උල උඩ ගුණ ගන්න එකෙන් 13යි. එකතු කිරීම 18 18 වෙන එකෙන් ගුණ වෙලා උඩ ගුණ ගන්න එකෙන් 1යි. එහෙනම් එනවා 18න් කීයද? 14යි. දෙකෙන් බෙදුවාම 7යි. දෙකෙන් බෙදුවාම 9යි. ඒ කියන්නේ මුළු මුදලෙන් 9න් 7ක් මේ වෙනකොට ඉවරයි. එහෙනම් ඉතුරු ටිකනේ පිළිසකර කිරීම වලට ගත්තේ. එහෙනම් පිළිසකර. හරි. පිළිසකර. පිළිසකර කරන්න ගත්තා. සම්පූර්ණයෙන් අඩු ගන්නවා මේ වෙනකොට පාවිච්චි කරලා ඉවර 9න් 7. එතකොට කීයද? 9න් 2යි. එහෙනම් පිළිසකර කිරීම සඳහා කියලා තියෙන ඉතුරු ටික කොච්චරද? 9න් 2ක්. හරි. ඊළඟට කියන්නේ පිළිසකර කිරීම සඳහා වැය වූ මුදල රුපියල් 20000ක් නම් ඒක කැතයිනේ. අවුල් වැඩි. හරි. පිළිසකර කිරීම සඳහා වැය වූ මුදල පිළිසකර කිරීම සඳහා වැය වූ මුදල රුපියල් 20000ක් නම් කිස්ත්‍රි මහතා පරිත්‍යාග කළ මුළු මුදල ඉතින් හරිනේ. ගෙඩි පිටින් දීලා තියෙන්නේ. මේ පිළිසකර කිරීම කලේ මේකෙන් නේද? හරි. පිළිසකර කිරීම කරපු මුදල රුපියල් 20000ක් නම් මුළු මුදල අහනවා දුන්න. එතකොට මුළු මුදල අහනවා කියන ප්‍රමාණාත්මක ප්‍රශ්නයක්නේ. ප්‍රමාණාත්මක ප්‍රශ්නෙට ප්‍රමාණාත්මක දත්තයක් දෙන්න ඕන. කොහොම ප්‍රමාණාත්මක දත්ත? මේ තියෙන්නේ 20000. එයාට දාලා භාගය දන්නවද? ඔව් දන්නවා. කීයද? 9න් 2. ඒ කියන්නේ සම්පූර්ණ මුදල කෑලි 9කට බෙදුවා නම් කෑලි දෙක තියෙන රුපියල් කීයක්ද? 20000. එහෙනම් මොකද කරන්න ඕනේ? මුළු මුදල හොයාගන්න. හරි. මුළු මුදල හොයාගන්න කෑලි දෙක 20000 නම් එක කෑල්ලක බලා ගන්න 20000 බෙදනවා දෙකෙන්. ඒ වගේ කෑලි කීයක්ද මේ 9න් 2ක් න්යාය මේ 9න් 2යි 9න් 2යි ඒ වගේ කෑලි 9ක් මුළු මුදල. දෙකෙන් බෙදුවාම එකයි දෙකෙන් බෙදුවම 10 1000. එහෙනම් 10000 හේව දෙකක් රුපියල් කීයද? 90000.
පෝ මේක ලක්ෂයක් දෙන්න තිබ්බනේ රුපියල් 9000ක් දුන්නේ. තව රුපියල් 10000ක් දාන්න. හරි. හරි. දාගන්න ටක් ගාලා. හරි. හරි. වීඩියෝ පෝස්ට් කරලා දාගන්න. ඊළඟට වීඩියෝ පෝස්ට් කරලා දාගන්න. හරි. හරි. හරි ළමයි. බලමු වැඩේ ඉවරනකොට වෙලාව කීයද කියලා. ඕ 1:33යි වෙලාව. පටන් ගන්න වෙලාව මම පෙන්වන්නේ. එතකොට ළමයි දැන් මම කැම්පස් එකට ගිහිල්ලා හරිද? එතන උදේ ඉඳන් ලෙක්චර්ස් වල ඒවත් ටික ඉවර කරලා හවස අපිට හවස කියන්නේ ගොඩක් හවස නෙමෙයි සාමාන්‍ය දෙකේ ඉඳන් 3:00මාර නම් අපිට දැන් තියෙනවා මේ ඩ්‍රාමා එකක් මේ කියන්නේ අපි කරන ඩිග්‍රී එකේ මේ එක මේක ඇසයින්මන්ට් එකක් හරිද? මේ ඒක ප්‍රැක්ටිස් කරලා එතන ඒ ටිකක් කරලා ක්ලාස් දෙකකුත් කරලා හරිද? ක්ලාස් දෙකකුත් කරලා ගෙදර ඇවිල්ලා රෑ 12යි ගන්න 12ට කිට්ටු කරලා ගෙදර ආවේ මහන්සි දැන් පේනව නැත්නම් මහන්සි මරු පේනවා හරිද? ඒකට අරින්නේ නැහැ කොහොම හරි කරනවා හරිද? ගොඩක් කියන් තියෙන එච්චරයි තව මාස 4යි තියෙන්නේ ඔළුව කැක්කුම නිදිමත මහන්සිය ඒ රෙද්දවල් බල බල ඉන්න එපා කොහොම හරි කරන්න හරිද? ගණන් කියන කියලා වෙන සබ්ජෙක්ට් එකන්නේ මම මේ කතා කරන ඔක්කොම පොදුවේ කියලා වෙන සබ්ජෙක්ට් එකන්නේ එතකොට මම ෆිසිකල් ක්ලාස් එකේ උගන්වන විදිහටම කිසිම අඩුපාඩුවක් නොකර මේ ක්ලාස් එක සම්පූර්ණ රිවිෂන් එක කරනවා. හරිද? කිසිම අඩුපාඩුවක් නැහැ මගේ ෆිසිකල් ක්ලාස් එකේ ළමයි එක දන්නවා. ඒක නිසා වැඩේ කරගෙන ලංකාවේ කොහේ ළමයෙක් වුණත් කමන්නේ වැඩේ කරගෙන කොහොමද එක්සෑම් ගොඩ දාගෙන එක්සෑම් ගොඩ දාගෙන මට මැසේජ් එකක් දාපන් සර් මම වැඩේ කරගත්තා. හරි ගොඩ දා ගන්නවා කියන්නේ S අකුරක් C අකුරක් ගන්නව නෙමෙයි. අනිවාර්යෙන් AB වලට යන්න ඕනේ. ඒක යන්න පුළුවන්. දැන් පේනවනේ. මේවා මේ අමාරු ගණන් කිය කිය අතෑරියට නෑ. මේවා එනේ ඊසි ගණන්. තේරෙනවා ඊසි ගණන් මේවා. කරනකොට කරන විදිය කියලා දුන්නාට පස්සේ කරන ස්ටයිල් එක කියලා දුන්නාට පස්සේ ඊසි ගණන්. හරිද? ඒ නිසා කරපන් නිකන් නම් ඉන්න එපා. මහන්සිය නිදිමත ඒ දේවල් බලන්න එපා වැඩ කරන්න. හරි? මොකද වපුරන තරමට තමයි අස්වැන්න. හරි? වචනක් පැටලෙනවා නිදිමතට. හරි? ඒත් දැන් කොහොමත් මේක රෙකෝඩින් එකක් හදලා අප්ලෝඩ් කළා තමයි ඉදාගන්න. හරි? එහෙනම් ජය වේවා. මේ බ්‍රහස්පතින්දා හම්බෙමු. මේ බ්‍රහස්පතින්දා මම තියාගෙන සම්භාවිතාවයෙන් කතා කරමු. හරි? එහෙනම් ජය වේවා. උස්සරණයි. රෙකෝඩින් එක බලලා අඩුපාඩු ටික හදාගන්න. ඈ හරි